අයිබෝන් අපි නම් පටන් ගමු 12 වෙනි පේපර් එකේ වැඩ කටයුතු ටික. එතකොට ඔයාට ඔයා දන්නවා දැන් මේ වෙනකොට අපි මේ YouTube paper class එකේ MCQ 260ක් දක්වා සාකච්ඡා කරලා තියෙනවා. එතකොට අද අපි කතා කරන්නේ 261 ඉඳන් 285 දක්වා ප්‍රශ්න ටික තමයි අද දවසේ සාකච්ඡා කරන්නේ. එතකොට මේ වෙනකොට අපි දැන් විශාල ප්‍රශ්න සංඛ්‍යාවක් සාකච්ඡා කරනවා දිනනවා. ඒ වගේම ඉදිරියට තව ලොකු ප්‍රමාණයක් අපිට සාකච්ඡා කරන්න තියෙනවා. එතකොට මේකට සම්බන්ධ වෙන දරුවෝ අනිවාර්යෙන්ම මේ වැඩේට සම්බන්ධ වෙන්න කලින් මේ පේපර් එක ඔයාට ලැබිලා තියෙනවා නම් එහෙමයි, එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේ පේපර් එක ඩවුන්ලෝඩ් කරගන්න. අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකේ ලින්ක් එක දානවා. ඒ වගේම ඔයාට පළවෙනි කමෙන්ට් එක හැටියටත් අපි දාලා තියෙනවා මේකේ ලින්ක් එක. එතකොට ඔයාට මේ පේපර් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒ වගේම තමයි මේ පේපර් එක තනියම කරන්න. තනියම කරලා ඉවර වෙලා තමයි මේ සාකච්ඡාව බලන්න ඕන. හරි. එහෙනම් පුතේ අපි වැඩේ පටන් ගමු. ප්‍රශ්න අංක 261 අද අපිට පටන් ගන්න තියෙන්නේ. මෙහෙම කතාවක් කියනවා. සෛලයක ඇති ජීවී හා අජීවී කොටස් දෙකක් පිළිවෙලින් දක්වා ඇත්තේ. දැන් එතකොට ඔයාලා මතක් කරගන්න පුතේ සෛලවල තියෙන ජීවී සහ අජීවී කොටස්. ජීවී සහ අජීවී කොටස්. දැන් සෛලවල කොටස් ඕන තරම් තියෙනවනේ. සෛල බිත්තිය තියෙනවා, සෛල පටලය තියෙනවා, සෛල ප්ලාස්මේ, මයිටොකොන්ඩ්‍රියා, අන්තප්ලාස්මේ ජාලිකා, මියාස්ටිය. ගොඩක් ජාති තියෙනවා. හැබැයි ඉතින් ඔය ඔක්කොම ජීවීද අජීවීද කියලා වෙන වෙනම මතක තියාගන්නවට වැඩිය ලේසි මෙන්න මෙහෙම මතක තියාගත්තා නම් ලේසි. උදේ සාමාන්‍ය සෛලයක අජීවී කොටස් හැටියට ගන්න මෙන්න මේ. එකක් තමයි සෛල බිත්තිය. එකක් සෛල බිත්තිය, අනිත් එක තමයි මධ්‍ය රික්තක. එකක් සෛල බිත්තිය, අනිත් එක මධ්‍ය රික්තක. මෙන්න මේ දෙන්න තමයි අජීවී කොටස් දෙක. උතර වාර මතක් වෙන අනිත් ඔක්කොම කොටස් උදේ සජීවී. ඔයාට මතක් වෙන ඔක්කොම කොටස් සජීවී. මොනවද ඔයාට මතක් වෙන්නේ? සෛල පටලය මතක් වෙයි, සෛල ප්ලාස්මේ මතක් වෙයි, මියාස්ටිය මතක් වෙයි, මයිටොකොන්ඩ්‍රියා මතක් වෙයි, අන්තප්ලාස්මේ ජාලිකා මතක් වෙයි, ගොල්ගි සංකීර්ණය මතක් වෙයි, රයිබොසෝම මතක් වෙයි, ක්ෂුද්‍ර නාලිකා මතක් වෙයි, කේන්ද්‍ර දේහ මතක් වෙයි. ඔය ඔයාට මතක් වෙන හැම එකක්ම ජීවී කොටස්. ඒ නිසා හොඳට මතක තියාගන්න සෛලයක තියෙන අජීවී කොටස් එන්නේ සෛල බිත්තියයි මධ්‍ය රික්තකයයි. අනිත් ඔක්කොම කොටස් සජීවී. එතකොට ඔයාගෙන් අහන්නේ ජීවියෙකුයි අජීවියෙකුයි පිළිවෙලින් එන උත්තරෙ ඉන්නේ අංක දෙක. සෛල පටලයේ ජීවී, සෛල බිත්තිය අජීවී. එනම් උත්තරේ අංක දෙක. නිගමන බැලුවොත් අපි පළවෙනි උත්තරේ සෛල ප්ලාස්මයයි මයිටොකොන්ඩ්‍රියයි දෙන්නම ජීවී. තුන්වෙනි උත්තරේ බැලුවොත් සෛල බිත්තිය, සෛල ප්ලාස්මය, සෛල බිත්තිය පුතේ අජීවී, සෛල ප්ලාස්මය ජීවී. හැබැයි මේක පිළිවෙලින් තියෙන්න ඕන කියලා කියන්නේ. අංක හතර රික්තකයේ න්‍යෂ්ටිය, රික්තකයේ අජීවී, රික්තකයේ අජීවී, න්‍යෂ්ටිය සජීවී. පස්වෙනි උත්තරේ සෛල බිත්තිය සහ සෛල පටලය, සෛල බිත්තිය අජීවී වෙනවා, සෛල පටලය සජීවී වෙනවා. එහෙනම් උත්තරේ වෙන්නේ අංක දෙක. මොකද අපෙන් අහන්නේ ජීවියෙකුයි අජීවියෙකුයි පිළිවෙලින් තියෙන්නේ කොහෙද කියලා තමයි අහන්නේ. එහෙනම් උත්තරේ අංක දෙක. ප්‍රශ්න අංක 262 බැලුවොත් අපි ප්‍රශ්නාංක 262 බැලුවොත් එහෙම ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක් නොවන්නේ. ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක් නොවෙන්නේ මොකද්ද කියලා නෑහන්. දැන් මට මතක් කරගන්න ඔයා ප්‍රභාසංශ්ලේෂී වර්ණක මොනවද කියන්නේ? ප්‍රභාසංශ්ලේෂී වර්ණක. ඔයාට මතක් වෙන ප්‍රභාසංශ්ලේෂී වර්ණක මොනවද? එකක් තමයි පුතේ ක්ලෝරොෆිල් A කියලා කියන්නේ. ක්ලෝරොෆිල් A කියලා කියන්නේ ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක්. ඊළඟට ක්ලෝරොෆිල් B, ක්ලෝරොෆිල් B කියලා කියන්නේ ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක්. ඒ වගේම තමයි කැරොටින් කියලා කියන්නේ ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක්. ඒ වගේම සැන්ටොෆිල් කියලා කියන්නේ ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක්. ඔය තමයි ඔයාලා මතක තියාගන්න ඕන ප්‍රභාසංශ්ලේෂී වර්ණක මොනවද? ක්ලෝරොෆිල් A, ක්ලෝරොෆිල් B, කැරොටින්, සැන්ටොෆිල් වගේ දේවල්. එතකොට ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක් නොවන්නේ කියලා නේහන්. ප්‍රභාසංශ්ලේෂී වර්ණකයක් නොවෙන්නේ පුතේ මොකක්ද? උතන තියෙන උත්තර වලින් බලන්න හොඳට තුන්වෙනි උත්තරේ මොකක්ද? ඇන්තොසයනින්. මොකක්ද මේ ඇන්තොසයනින් කියලා කියන්නේ? දැන් ඔයාලා දන්නව නේද? ඔයාලා දන්නවා පුතේ මේ. ඔයාලා දන්නවා අපි ගත්තොත් එහෙම දැන් ශාක සෛලයක් ගත්තොත් එහෙම පිටින්ම තියෙන මොන බිත්තියද? ශාක සෛලයක් ගත්තොත් පිටින්ම තියෙන සෛල බිත්තියනේ. ශාක සෛලයක් ගත්තොත් මේ විදිහට පිටින්ම තියෙන සෛල බිත්තිය. මේ දෙන්නේ මොකද්ද? සෛල බිත්තිය. මේ දෙන්නේ සෛල බිත්තියනේ.
මේ තියෙන මොකද්ද එතකොට සෛල පටල මේ තියෙන සෛල පටලය එතකොට මේ ඇතුලේ තියෙන මොකද්ද සෛල ප්ලාස්මිඩ් ඇතුලේ තියෙන සෛල ප්ලාස්මිඩ් තියෙන්නේ ඒ වගේම තමයි මේක විශාලවට තියෙන මොකද්ද රික්තකය ඕන රික්තකය කියලා කියන්න නැත්නම් මධ්‍ය රික්තකය කියලා කියන්න හරිද එතකොට තව නියෂ්ටිය මයිටොකොන්ඩ්‍රියා ඒ වගේ ගොඩක් ජාති තියෙනවා එතකොට මම මේ කතා කරන්න යන්නේ පුතේ බීට් ගැන බීට් දන්නවනේ බීට් අලසයිල බීට් අලසයිල බීට් අලසයිල වල පුතේ බීට් අලසයිල වල මෙන්න මේ මධ්‍ය රික්තකයේ තියෙනවා රතු පාට වර්ණකයක් තියෙනවා මේ බීට් අලසයිල වල මධ්‍ය රික්තකයේ තියෙන රතු පාට වර්ණකයක් මෙන්න මේ වර්ණකයට අපි කියන්නේ පුතේ ඇන්තොසයනින් කියන ඇන්තොසයනින් කියලා කියන්නේ ඇන්තොසයනින් කියලා රතු පාට වර්ණකයක් තියෙනවා දැන් ඔයාලා දන්නවනේ බීට් තලයක් කපලා වතුරට දාපුවම මොකද වෙන්නේ වතුර රතු පාට වෙනවනේ හේතුව තමයි බීට් අල කපනකොට පුතේ අනිවාර්යෙන්ම සෛල කැපෙනවා සෛල කැපෙනකොට අනිවාර්යෙන්ම මේ ලොකුවට තියෙන මධ්‍ය රික්තකේ කැපෙන්නේ නැහැ එතකොට මේ මධ්‍ය රික්තකේ ඇතුලේ තියෙන ඇන්තොසයනින් කියන වර්ණකයේ ජලයේ තියෙන හැබැයි මකට තියාගන්න මේ ඇන්තොසයනින් කියලා කියන්නේ ප්‍රභාසංශේෂී වර්ණකයක් නෙවෙයි ප්‍රභාසංශේෂී වර්ණකයක් නෙවෙයි දරුවා දැනගන්න ඕන ප්‍රභාසංශේෂී වර්ණක තමයි මොනවද මං කලින් දීවේ කලින් ලියපුවා මොනවද මෙදී ක්ලෝරොෆිල් A ක්ලෝරොෆිල් B කැරොටින් සෙන්ටොෆිල් හරිද එතකොට කවුරු ප්‍රභාසංශේෂී වර්ණකයක් නෙවෙයි ඇන්තොසයනින් කියන්නේ ප්‍රභාසංශේෂී වර්ණකයක් නෙවෙයි හරිනේ එහෙනම් ඔන්න උත්තරයක් අපිට හම්බුණා උත්තරය අංක 3 ඊළඟ ප්‍රශ්නයට යමු අපි ඊළඟ ප්‍රශ්නයට යමු අපි ඊළඟ ප්‍රශ්නයට යමු මොකක්ද ඊළඟ ප්‍රශ්නේ තියෙන්නේ බලන්න ඊළඟ ප්‍රශ්නය අපිට දෙනවා මෙහෙම කතාවක් පහත වගුවේ නොගැලපෙන අවස්ථාව කුමක්ද පහත වගුවේ නොගැලපෙන අවස්ථාව නේහන් හරි පළවෙනි උත්තරේ සරල ස්ථිර පටකයක් දු මෘදු ස්ථිර පටක දැන් නිකම් මතක් කරන්නකො ඔයාලා ශාක පටක ලියකපොත නිකම නෑ ශාක පටක මතක් කරන්නකො ශාක පටක ප්‍රධාන කණ්ඩායම් දෙකයි මොකද්ද පළවෙනි වර්ගයේ කියනවා මොකද්ද සරල ස්ථිර පටක පළවෙනි වර්ගයේ කියනවා සරල ස්ථිර පටක කියලා දෙවෙනි වර්ගයේ මොකද්ද කියන්නේ සංකීර්ණ ස්ථිර පටක කියලා කියනවා එහෙනම් ශාක පටක වර්ග දෙකයි සරල ස්ථිර පටක සහ සංකීර්ණ ස්ථිර පටක සරල sorry වැඩි සෞතු කරන්නේ වැඩි වැරදුන ශාක පටක කොහොම නෙවෙයි බෙදන්නේ කොහොමද බෙදන්නේ ශාක පටක මේ විදිහට බෙදන්නේ ශාක පටක ප්‍රධාන වර්ග දෙකයි මොකද්ද ස්ථිර පටක සහ මොන පටකද විභාජක පටක ස්ථිර පටක සහ විභාජක පටක කියලා වර්ග දෙකක් තියෙනවා ස්ථිර පටක මුදේ නැවත බෙදනවා වර්ග කීයකට දෙක මොනවද සරල ස්ථිර පටකයි දෙවෙනි කණ්ඩායමට මොකද්ද කියන්නේ සංකීර්ණ ස්ථිර පටක සරල ස්ථිර පටකයි සංකීර්ණ ස්ථිර පටකයි කියන ප්‍රධාන කණ්ඩායම් දෙකට බෙදෙනවා ඊට පස්සේ මම කියන්නකෝ සරල ස්ථිර පටක වලට උදාහරණ මොනවද අපි දන්නේ සරල ස්ථිර පටක වලට උදාහරණ මොනවද මේ සරල ස්ථිර පටක වල එකක් තමයි පුතේ මෘදු ස්ථිර පටක ගන්න පුළුවන් ඊට පස්සේ ගන්න පුළුවන් මොකක්ද ස්ථුල කෝණාස්තර පටකේ ගන්න පුළුවන් ඒ වගේම ගන්න පුළුවන් මොකක්ද දෘඩස්තර පටකේ ගන්න පුළුවන් සංකීර්ණ ස්ථිර පටක හැටියට වර්ග දෙකක් ගන්න පුළුවන් මුදේ මොකද්ද වර්ග දෙක ශෛලම පටකයයි මේ ශෛලම පටකයයි අනිත් එක මොකද්ද ෆ්ලෝයම පටකයයි ගන්න පුළුවන් ශෛලම පටකයයි ෆ්ලෝයම පටකයයි ඊට පස්සේ මුදේ විභාජක පටක වර්ග තුනක් තියෙනවා මොකද්ද එකක් තමයි මොකද්ද අග්‍රස්ත විභාජක එක වර්ගයක් අග්‍රස්ත විභාජක කියලා කියනවා දෙවෙනි වර්ගයට කියනවා අපි පාර්ශ්වික විභාජක කියලා කියනවා කුමිරි කණ්ඩායමට අපි කියනවා අන්තර් විභාජක කියලා කියනවා මේකට තව නමක් කියනවා අන්තරස්ත විභාජක කියලා කියනවා මතකයි ඔන්න ඔය විදිහට තමයි ශාක පටක වර්ගීකරණය කරන්නේ එහෙනම් මොනවද ශාක පටක වර්ග ටික ස්ථිර පටකයි විභාජක පටකයි ස්ථිර පටක වර්ග දෙකයි සරල ස්ථිරයි සංකීර්ණ ස්ථිරයි සරල ස්ථිර පටක වර්ග තුනයි මෘදු ස්ථර ස්ථුල කෝණාස්තර දුරස්තර සංකීර්ණ ස්ථිර පටක දෙකයි ශෛලම ෆ්ලෝයම විභාජක පටක වර්ග තුනයි අග්‍රස්ත පාර්ශ්වික සහ අන්තර කියන. එතකොට ඔය විදිහට තමයි මේ විභාජක පටක බෙදෙන එක බෙදෙන්නේ.
එතකොට බලන්න පළවෙනි උත්තරේ සර්ව ස්ථිර පටකයක්ලු මෘදුස්තර පටකය. හරිද? මෘදුස්තර පටකයයි කියන්නේ සර්ව ස්ථිර පටක වලටද? ඔව්. එහෙනම් මේ කතාව හරි. දෙවෙනි එක බලන්න සංකීර්ණ ස්ථිර පටක. සංකීර්ණ ස්ථිර පටකයක්ලු ප්ලෝයම් පටකය. බලන්න සංකීර්ණ ස්ථිර පටකයක්ලු ප්ලෝයම් පටකය එකක් හරි. එතකොට ඒකත් ගැලපෙනවා. තුන්වෙනි උත්තරේ බලන්න ප්‍රඥාස්තික ජීවීන්. ප්‍රඥාස්තික ජීවීන් හැටියට බැක්ටීරියා දීලා තියෙන්නේ. ඇත්තද? දැන් ඔයාලා දන්නවා ජීවීන් බෙදෙනවා එයාලගේ සෛලීය සංවිධානයේ මත මෙන්න මෙහෙමනේ ප්‍රධාන කණ්ඩායම් දෙකකට බෙදෙනවා. පළවෙනි කණ්ඩායමට කියන්නේ ශූන්‍යාස්තික ජීවීන් කියලා. දෙවෙනි කණ්ඩායමට කියන්නේ ප්‍රඥාස්තික ජීවීන්. ශූන්‍යාස්තික ජීවීන් සහ ප්‍රඥාස්තික ජීවීන් කියලා ප්‍රධාන කණ්ඩායම් දෙකකට බෙදෙනවා. එතකොට මේ ශූන්‍යාස්තික ජීවීන් කියන්නේ කාටද? සෛල තුල සංවිධානයේ ශූන්‍යාස්තියක් තියෙන ජීවීන්ටනේ. ප්‍රඥාස්තික ජීවීන් කියන්නේ කාටද? සෛල තුල සංවිධානයේ ශූන්‍යාස්තියක් නැති ජීවීන්ට. එතකොට මේ ශූන්‍යාස්තික ජීවීන්ට කවුද අයිති වෙන්නේ? ශූන්‍යාස්තික ජීවීන්ට අයිති වෙනවා මෙන්න මේ රාජධානියම අයිති වෙනවා. ඇනිමාලියා රාජධානිය. ඇනිමාලියා රාජධානිය කියන්නේ ඕකේ ඉන්න සත්තුනේ. දෙවෙනි කණ්ඩායම තමයි ප්ලාන්ටේ රාජධානි. ප්ලාන්ටේ රාජධානි ඔබේ තියෙන්නේ ශාපනේ. ඒ වගේම තමයි තුන්වෙනි කණ්ඩායම තමයි මොකද්ද? අපි ගත්තොත් එහෙනම් ෆන්ගායි රාජධානි. ඒ කියන්නේ මේකට අයිති වෙන්නේ දිවිග. ඒ වගේම තමයි ප්‍රොටිස්ටා රාජධානිය. ප්‍රොටිස්ටා රාජධානිය මේ ප්‍රොටිස්ටා රාජධානියට අයිති වෙන්නේ කවුද? එල්ගී සහ ප්‍රොටිස්ටා රාජධානියට අයිති වෙන්නේ කවුද? LV සහ ප්‍රොටෝසෝවන් තමයි අයිති වෙන්නේ. හරි. ඊට පස්සේ දැන් මේ ප්‍රාග්නියස්ටිකෙන්ට අයිති වෙන්නේ කවුද? ප්‍රාග්නියස්ටිකෙන්ට අයිති වෙනවා බැක්ටීරියා අයිති වෙනවා. ආයි කවුද අයිති වෙන්නේ? බැක්ටීරියා අයිති වෙනවා. ඊට අමතරව කවුද අයිති වෙන්නේ? සයනෝබැක්ටීරියා අයිති වෙනවා. සයනෝබැක්ටීරියා අයිති වෙනවා. ඒ වගේම අයිති වෙනවා කවුද? ආකිබැක්ටීරියා කියන කට්ටිය අයිති වෙනවා. ආකිබැක්ටීරියා. දැන් මෙතන ඔයා කල්පනා කරයිද මේක කවුද ඉන්නවා කියලා? ඇල්ගී ඉන්නවා මේකේ. ආයි කවුද ඉන්නේ? මේකේ ඉන්නවා ප්‍රොටෝසෝවා. ප්‍රොටෝසෝවාන් ඉන්නවා. ඔන්න ඔය කට්ටිය තමයි මේකේ ඉන්නේ. ඒතර ඔහොම කතාවක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. හරි. දැන් බලමු අපි තුන්වෙනි උත්තරේ. ප්‍රාග්නියාස්තික ජීවියෙකු බැක්ටීරියා. මොකද කියන්නේ බලන්න. ප්‍රාග්නියාස්තික ජීවීන්ටද බැක්ටීරියා අයිති වෙන්නේ? ඔව්. එහෙනම් ඒකක් ඇත්ත. හතරවෙනි කතාව බලන්න. ශූන්‍යාස්තික ජීවීන්ලු සයනෝබැක්ටීරියා. වැරදීනේ. සයනෝබැක්ටීරියා අයිති වෙන්නේ මොකේදද? ප්‍රාග්නියාස්තිකෙන්ට. එයා ශූන්‍යාස්තිකෙක් නෙවෙයි. එහෙනම් උත්තරේ නොගැලපෙන අවස්ථාව 4. හරි. එතකොට අපි බලමු ඊළඟ කතන්දරේ. ප්‍රශ්න අංක 264. ප්‍රශ්න අංක අපි 264 බලමු. ප්‍රශ්න අංක අපි 264 බලමු. ප්‍රාථමික වනාන්තරයක ලක්ෂණයක් නොවන්නේ. ආ දැන් මතක් කරන්නකෝ. වනාන්තර වර්ග දෙකකට අපි බෙදනවන්නේ නේ. වනාන්තර වර්ග දෙකකට බෙදනවා. මොකද්ද වනාන්තර වර්ග දෙක? පළවෙනි කණ්ඩායම ප්‍රාථමික වනාන්තර. ප්‍රාථමික වනාන්තර දෙවෙනි කණ්ඩායම මොකද්ද? ද්විතීක වනාන්තර. අනිවාර්යයෙන්ම පුතේ ඔයාට මේ වනාන්තර වර්ග දෙක ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕන. හරිද? මේ වනාන්තර වර්ග දෙක ගැන අමතර නිකවට කියන්න බලන්න මොනවද ඔයාලා දන්න වෙනස්කම් අපි නිකන් මතක් කරොත් එහෙම මේ මේ වගේ ප්‍රාථමික වනාන්තර පුතේ මොකද්ද ප්‍රාථමික වනාන්තර කියනේවා මිනිසාගේ හෝ ස්වභාවික බලපෑම් වලට හසු වෙලා හානියටපත් වෙලා නැහැ විනාශ වෙලා නැහැ හැබැයි මේ වනාන්තර පුතේ මොකද වෙන්නේ? මිනිසාගේ හෝ ස්වභාවික බලපෑම් වලට හසු වෙලා තියෙනවා. හරිද? හසු වෙලා තියෙනවා. මේ කට්ටිය හසු වෙලා නැහැ. මේ කට්ටිය හසු වෙලා තියෙනවා. හරිද? ඔක තමයි පළවෙනි කතන්දරය. මොකද්ද? ප්‍රාථමික වනාන්තර කියන්නේ මොකද? මිනිසාගේ හෝ ස්වභාවික බලපෑම් වලට හසු වෙලා හානියටපත් වෙලා නැහැ. හැබැයි ද්විතීක වනාන්තර කියනේවා මිනිසාගේ හෝ ස්වභාවික බලපෑම් වලට හසු වෙලා හානියටපත් වෙලා තියෙනවා. දෙවෙනි කාරණාව තමයි මුදේ මේ වනාන්තර පුළුල් ප්‍රදේශයක පැතිරලා තියෙනවා.
පුළුල් ප්‍රදේශයක පැතිරලා තියෙනවා. හරිද? හැබැයි මෙයාලගේ පුතේ පැතිරීම සාපේක්ෂව අඩු. පැතිරීම අඩු. තුන්වෙනි කාරණාව තමයි මේ වගේ වනාන්තරවල මුදේ ජෛව විවිධත්වයේ වැඩි ප්‍රාථමික වනාන්තරවල. ද්විතීයික වනාන්තරවල ජෛව විවිධත්වයේ කියන එක අඩු. ඒ වගේම මේ ප්‍රාථමික වනාන්තරවල ඒකදේශික ජීව විශේෂ මුදේ බහුල. ඒකදේශික ජීව විශේෂ බහුල. ඒ වගේම මේ වනාන්තරවල ඒකදේශික ජීව විශේෂ අඩුයි නැත්නම් නැති වෙන්නත් පුළුවන්. එක්ක අඩුයි එක්ක නැහැ කියලා කියනවා. ඊළඟ කාරණාව තමයි මුදේ මේ වගේ වනාන්තරවල ස්ථායීතාවය කියන්නේ වැඩි. පැවැත්ම වැඩි. මේ වගේ වනාන්තරවල උදේ ස්ථායීතාවය කියන එක අඩුයි. ඒ වගේම තමයි දැන් අපි ගොඩක් කියවනේ මේ වගේ වනාන්තරවල හුඟක් වෙලාවට විවිධ වයස් කාණ්ඩවලට අයත් ශාක දකින්න පුළුවන්. හැබැයි මේ වගේ හුඟක් වෙලාවට තියෙන්නේ සම වයසින් යුක්ත ශාක තමයි හුඟක් වෙලාවට මේවැය දකින්න පුළුවන්කම ලැබෙන්නේ. එනම් මොන මන්ද ගොඩක් වෙනස්කම් කියවා ප්‍රාථමික වනාන්තරයි ද්විතීයික වනාන්තරවල. තව මොනවද මං කියුවේ? තව එකක් ගත්තොත් මේ ජාතිය වනාන්තරපදේ එළිවීමකට ලක් වෙලා නැහැ. එළිවීමකට ලක් වී නැත. මේ ජාතිය වනාන්තර මොකේද? එළිවීමකට ලක් වෙලා තියෙනවා. එහෙනම් ගොඩක් මම වෙනස්කම් මොන්න කිව්වා. පළවෙනි වෙනස්කම මොකක්ද? මිනිසාගේ හෝ ස්වභාවික බලපෑම් වලට හසු වෙලා නැහැ. ප්‍රාථමික වනාන්තර ගියේ. ද්විතීයික වනාන්තර ගියේ මිනිසාගේ හෝ ස්වභාවික බලපෑම් වලට හසු වෙලා තියෙනවා. දෙවෙනි කාරණාව මේකට පුළුල් ප්‍රදේශයක පැතිරලා දිනවා. මේකට පුළුල් ප්‍රදේශයක පැතිරලා නැහැ. ඊළඟ එක මෙයාලගේ පුතේ ජෛව විවිධත්වය වැඩි, මෙයාලගේ අඩුයි. මෙයාලගේ ඒකදේශික ජීව විශේෂ බහුලයි, මෙයාලගේ පුතේ ඒකදේශික ජීව විශේෂ අඩුයි නැත්නම් නැති වෙන්නත් පුළුවන්. මේ වගේ වනාන්තරවල ස්ථායීතාවය වැඩි, මේ වගේ ස්ථායීතාවය අඩුයි. මේ වගේ වනාන්තරවල විවිධ වයස් කාණ්ඩ වලට අයත් ශාක දකින්න පුළුවන්. මේවා බොහෝ විට දකින්න හම්බෙන්නේ සමාන වයසින් යුක්ත ශාක. බොහෝ විට. ඒ කියන්නේ කලාතුරකින් තියෙන්න පුළුවන් විවිධ වයස් කාණ්ඩ වලට අයත් ශාක. හැබැයි බොහෝ විට තියෙන්නේ එකම වයස් කාණ්ඩයට අයත් ශාක. මේ වගේ වනාන්තර එළිවීමකට ලක් වෙලා නැහැ. මේ වගේ වනාන්තර එළිවීමකට ලක් වෙලා තියෙනවා. හරිනේ? දැන් එහෙනම් අපිට උත්තරයක් හොයාගන්න පුළුවන් වෙන්නේ. බලන්න ප්‍රාථමික වනාන්තරයක ලක්ෂණයක් නොවන්නේ ප්‍රාථමික වනාන්තරයක ලක්ෂණයක් නොවන්නේ පුළුල් ප්‍රදේශයක පැතිරී තිබීම. හරි. පුළුල් ප්‍රදේශයක පැතිරලා තිබීම. ඒක හරි. ඊට පස්සේ එළිවී තිබීම කියන එක ප්‍රාථමික වනාන්තරයක ලක්ෂණයක් නෙවෙයි. එළිවීමකට ලක් වෙලා නැහැ කියලානේ කියන්නේ. එහෙනම් උත්තරේ වෙන්නේ අංක 2. බලන්න අනිත් ඒවා ජෛව විවිධත්වයේ වැඩිවීම. හරි. ජෛව විවිධත්වයේ වැඩි. හතරවෙනි එක බලන්න ස්ථායීතාවයේ වැඩි. හරි. ස්ථායීතාවයත් වැඩි. පස්සේ බලන්න විවිධ වයස් කාණ්ඩ වලට අයත් ශාක පැවතීම. හරි. ඒකත් හරි. ඒ නිසා පුතේ ප්‍රාථමික වනාන්තරයක ලක්ෂණයක් නොවෙන්නේ නම් මොකක්ද? එළිවී තිබීම කියන එක. ප්‍රශ්න අංක 265. ඉස්සා සම්බන්ධ කර ඇති ප්‍රකාශ අතරින් අසත්‍ය ප්‍රකාශය කුමක්ද කියලා. පැහැදිලිද? මොනවද මේ ඉස්සෙක් සම්බන්ධව තියෙන අසත්‍ය ප්‍රකාශ? දැන් නිකන් මතක් කරන්න බලන්න ඉස්සා කියන සත්වයාගේ. හරි. නිකන් අපි කතා කරොත් එහෙම ඉස්සා කියලා කියන්නේ අපේ ආර්ථිකයට ගොඩක් වැදගත් වෙන අපෘෂ්ඨවංශී සත්වෙක්නේ. එහෙනම් ඉස්සා කියලා කියන්නේ පළවෙනි කතාව තමයි පුතේ අපෘෂ්ඨවංශී. ඉස්සෝ කියන්නේ අපෘෂ්ඨවංශී කොට්ටාසයක්. ඉස්සෝ කියලා කියන්නේ අපෘෂ්ඨවංශී කොට්ටාසයක්. ඒ කියන්නේ මොකද්ද නැත්තේ? අපෘෂ්ඨවංශීගේ පෘෂ්ඨ රජුවක් නැහැ. කොඳු වැටපෙලක් නැහැ. නේද? එතකොට මෙයා අයිති වෙන්නේ මොන වංශයකට? ආත්‍රපෝඩා කියන වංශයක තමයි අයිති වෙන්නේ. ඊට පස්සේ මෙයා අයිති වෙන්නේ ක්‍රස්ටේෂියා කියන වර්ගයකට. ඉස්සා ජලජ වාසියෙක් හින්දා ඉස්සා ශ්වසනය කරන්නේ මොන වැන්ද පුතේ? ඉස්සෙක් ශ්වසනය කරන්නේ ජලක් ලෝම වලින්. ජලජ වාසියෙක් හින්දා. හරිද?
දැන් ඉස්සේ ගත්තොත් පුතේ දැන් සාමාන්‍යයෙන් ආත්‍රපෝඩාවංශයේ තියෙන විශේෂ ලක්ෂණයක් තමයි ආත්‍රපෝඩාවන්ගේ දේහය අසමාන ඛණ්ඩ වලට බෙදලා තියෙනවනේ. දැන් මීමැස්ස මතකද? හිස, උරස, උදරය. දැන් මීමැස්සෙක් ගත්තොත් හිස, උරස, උදරය අසමාන ඛණ්ඩ තුනයි. ඕකනේ ටැග්මීකරණය කියලා කියන්නේ. හැබැයි අපි ගත්තොත් එහෙම ඉස්සෙක් ගත්තොත් ඉස්සෙක්ගේ දේහය ඇදලා තියෙන අසමාන ඛණ්ඩ දෙකකින්. මේකට මොකද්ද කියන්නේ? ශීර් ශෞරසය. ශීර් ශෞරසය මේකට කියන්නේ මොකද්ද? උදරය කියන්නේ කියන්නේ අසමාන ඛණ්ඩ දෙක. මෙයාගේ ශරීරයේ පිටතින් තියෙනවා ආවරණයක්. මොකක්ද ඒ ආවරණේ? ආවරණය කියන්නේ උච්චර්මේ කියන. ඒක හැම ආත්‍රපෝඩාවයකම තියෙනවා. ඉස්සෙකේ විතරක් නෙවෙයි. ඒතකොට ඒකට අපි කියන්නේ කයිටින් වලින් හැදිච්ච උච්චර්මය. කයිටිනිය උච්චර්මය. නේද? කයිටිනිය උච්චර්මය. ඊට පස්සේ මතකද ඉස්සෙකේ පාද යුගල් තියෙනවා කීයද? 10ක්. චරපාද යුගල් 5යි, ප්ලවපාද යුගල් 5යි. මතකද? ඒක මතක් වෙන්න ඕන හරි? හරි. එතකොට මොනවද බලන්න අහන්නේ? ඉස්සා සම්බන්ධ කර ඇති ප්‍රකාශ අතරින් අසත්‍ය ප්‍රකාශය මොකද්ද කියලා නේහන් පළවෙනි එක. ක්‍රස්ටේෂියා වංශයට අයත් වේ. පොඩ්ඩක් කල්පනා කරන්න මෙතන පොඩ්ඩක් බලන්න. ක්‍රස්ටේෂියා වංශයට අයත් කියලා කියන්නේ. පුතේ වංශය මොකද්ද? ආ වංශය ආත්‍රපෝඩ. ක්‍රස්ටේෂියා කියන්නේ පුතේ වර්ගය. එහෙනම් ඒක වැරදි. නේද? එහෙනම් අපිට පළවෙනි එක කියන්නේ ක්‍රස්ටේෂියා වංශයට අයත් වේ. නෑ ඒක වැරදි. ක්‍රස්ටේෂියා කියන්නේ වර්ගයට තමයි අයත් වෙන්නේ. වංශය කියන්නේ එකක් පුතේ. වර්ගය කියන්නේ එකක් ඈ. ඒවා පටල ගන්න එපා. එහෙනම් 265 උත්තරේ අංක 1 අසත්‍ය ප්‍රකාශය හම්බුණා. බලන්න අනිත් ඒවා. දේහේ පිටදීන් කයිටිනිය උච්චර්මයක් ඇත උමේ. දේහේ පිටදීන් කයිටින් වලින් හැදිච්ච උච්චර්මයක් තියෙනවා. තුන්වෙනි එක චරපාද යුගල් 5ක් තිබේ. ඔව්. චරපාද යුගල් 5යි, ප්ලවපාද යුගල් 5යි. හතරවෙනි එක ඉස්සාගේ පාද පුනර්වර්ධනය වෙනවා. ඒ මොකද්ද? දැන් මේ ඉස්සේගේ පුතේ පාද දැන් මේ දිනවනේ ඉස්සගේ මේ පාද චරපාද හරි ප්‍රවපාද හරි මේවා පුතේ කැඩුනොත් එහෙම ඊළඟ පාදේ කැඩුනොත් කියන ඒ පාදේ නැවත හැදෙන පාදේ නැවත හැදෙන පැහැදිලිද? දැන් ඔය සමහර සත්තුන්ගේ ඔය ලක්ෂණය දකින්න පුළුවන්. දැන් ඔයාගේ අත කැඩුනොත් අත කැපුණා කියන්නේ මොකද? අත මෙතනින්ම කපනවා. අත් දෙක මෙතනින් කැපුවට පස්සේ චූටි දළු දෙකක් වගේ අත් දෙකක් ඇවිල්ලා පොඩි ඇඟිලි පහක් ඇවිල්ලා ඊට පස්සේ අත් දෙකක් ලියලන්නේ. එතකොට ඔයාගේ එහෙම දෙයක් දකින්න හම්බෙන්නේ නැහැ. හැබැයි ඉස්සගේ පාදයක් ඇටුනොත් නැවතේ පාදේ ඇති වෙනවා, ලියලනවා වගේ එකක් වෙනවා. ඒකට කියන්නේ පුනර්වර්ධනය. පුනර් කියන්නේ නැවතනේ, නැවත වර්ධනය වීම. ওই ඉස්සගේ පාදවල ඊට පස්සේ හූණෙක්ගේ නැට්ට ගැඩුනොත් ඒකත් පුනර්වර්ධනය වෙනවා. ඒ වගේම දකින්න පුළුවන්. හරිද? අපේ එහෙම එකක් වෙන්නේ නැහැ. හැබැයි අපේ පුනර්වර්ධනය කියලා එකක් වෙනවා. මොකද්ද? ওই තුවාලයක් වුණාම තුවාලය හොඳ වෙන එක. ඒ වගේම තමයි අපේ පුනර්වර්ධනය කියලා ගන්න. එහෙනම් මේ ඉස්සගේ පුනර්වර්ධනය කියන එක දකින්න පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ මොකද්ද කියන්නේ? දේහේ పూర్ව කොටස ශීර්ෂෞරසය. හරි. ඉස්සරහා කොටස මොකද්ද? ශීර්ෂෞරසය. පිටිපස්සේ කොටස මොකද්ද? උදරය. හරි නේද? හරි. දැන් අපි යමු ප්‍රශ්න අංක කීයටද? 266 ට යමුකෝ අපි. ප්‍රශ්න අංක 266 ට යමු. පද්ධතියක් මත බාහිර පරිසරයෙන් ජූල් 50ක කාර්යයක් කරන ලදී. එහිදී පද්ධතියෙන් පරිසරයට ජූල් 20ක තාපයක් පිටවේ. පද්ධතියේ අභ්‍යන්තර ශක්තියෙහි සිදුවන වෙනස කුමක්ද? උදේ පද්ධතිය මත කාර්යයක් කරොත් ඒක ධන, පද්ධතියෙන් කාර්යයක් කරොත් ඒක ඍණ. දැන් මේකට කියන්නේ අපි පද්ධතියනේ. මේ තියෙන්නේ පද්ධතිය. හරිද? මේ තියෙන්නේ පරිසරය. පද්ධතියයි පරිසරයයි. එතකොට පද්ධතිය මත කාර්යයක් කරොත් පුතේක ධන. පද්ධතියට තාපයව කියන්නේ මොකක්ද? ඒකත් ධන. එතකොට පද්ධතියෙන් කාර්යයක් කරොත් පරිසරය මත. එතකොට ඒක පුතේ ඍණ. ඒක ගන්න මොකක්ද කියලා? ඍණ කියන. පද්ධතියෙන් තාපය පිට වුණොත් ඒකත් ගන්න යන්නේ මොකක් විදියට? ඍණ විදියට තමයි ගන්න. දැන් මේක වෙලා තියෙන්නේ මොකක්ද? මේක වෙලා තියෙන්නේ පුතේ මොකක්ද? පද්ධතියක් මත බාහිර පරිසරයෙන් ජූල් 50ක කාර්යයක් කරන ලද්ද. හරිද? මේකෙදි වෙලා තියෙන්නේ පද්ධතියක් මත බාහිර පරිසරයෙන් ජූල් 50ක කාර්යයක් කරන. එතකොට ඒක මොන 50ක්ද? ධන 50ක් කියලා ගන්න ඕන. ධන 50ක් කියලා ගන්න ඕන. එහිදී පද්ධතියෙන් පරිසරයට ජූල් 20ක තාපයක් පිටවෙන. අන්න පද්ධතියෙන් පරිසරයට තාපය පිටවුණාලු ජූල් 20ක්. එහෙනම් පුතේක
ඍණ 20ක් වෙන්න ඕන. එතකොට පද්ධතියේ අභ්‍යන්තර ශක්තියට මොකද වෙන්නේ? එහෙම නේද අහන්නේ? පද්ධතියේ අභ්‍යන්තර ශක්තියේ සිදුවන වෙනස මොකද්ද කියලා නේ අහන්නේ? එතකොට වෙලා තියෙන්නේ මොකද්ද? 50ක් ආවා 20ක් ගියා. එතකොට අපි ලියනවා අභ්‍යන්තර ශක්ති වෙනස. අභ්‍යන්තර ශක්ති වෙනස කීයද? මේ ඔක්කොම එකතු කරන්න. කීයද? 50ක් ආවා. කීයද ගියේ? 20ක් ගියා. ඕනනම් එකතු කිරීම ඍණ 20 කියලා දාන්න. ඕක තමයි පුතේ පද්ධතිය විසිද්ධ වෙච්ච සීන් එක. එතකොට මෙතන තියෙනවා ධන 50, ඒ වගේම ධනයි ඍණයි ඍණ 20යි ජූල්. එතකොට උත්තරේ කීයද? ධන 50යි ඍණ 20යි. ධන 30යි ජූල්. ඔන්න පද්ධතියේ අභ්‍යන්තර ශක්තිය සිද්ධ වෙච්ච වෙනස. එතකොට ධන 30යි කියන්නේ මොකක්ද? එතකොට අන්තිමට වෙලා තියෙන්නේ පද්ධතියේ ශක්තිය වැඩි වෙලා තියෙනවා ජූල් කීයකින්ද? 30කින්. පද්ධතියේ ශක්තිය වැඩි වෙලා තියෙනවා ජූල් 30. එහෙනම් උත්තරය අංක 2. උත්තරය අංක 2. හරිනේ? බලමු අපි ඊළඟ ප්‍රශ්නේ 267. 267 ප්‍රශ්නේ බලමු. මොකද්ද බලන්න ඒක කියන්නේ? සංගෘත පද්ධතියක් තුළ පාද රසායනික ප්‍රතික්‍රියාව සිදු වෙයි. වාජනයක් ඇතුලේ සිද්ධ වෙනවලු මෙන්න මෙහෙම ප්‍රතික්‍රියාවක්. හරි. මෙන්න මෙහෙම ප්‍රතික්‍රියාවක් වෙනවලු. මොකද ප්‍රතික්‍රියාව? A ධන B2 නේ? A ධන B2 ඊතලයක් මොකද්ද කියන්නේ? A2 B3 කියන්නේ කියන්නේ මෙන්න මෙහෙම ප්‍රතික්‍රියාවක් වෙනවා. හරි. එතකොට අපිට කියනවා ආරම්භයේදී බඳුන තුල A හිමවුල 5ක් හා B හිමවුල 3ක් B හිමවුල 3ක්. ඒක චුට්ටක් හදාගන්න B2 හිමවුල 3ක් කියලා. හොඳේ. B2 හිමවුල 3ක් අඩංගු වූයේ නම් ප්‍රතික්‍රියාව සම්පූර්ණයෙන්ම අවසන් වූ පසු බඳුන තුල අඩංගු වන A හි හා A2 B3 හිමවුල ගණන් පිළිවෙලින් කොපමණද කියලා නේහන්. දැන් පුතේ ඉස්සෙල්ලාම කරන්න ඕන මේක තුලිත කරගන්න ඕන. මේක තුලිත කරගන්න. මේක තුලිත කරන්න ගියොත් එහෙම කොහොමද එන්නේ? මෙතෙන්ට දාන්න වෙනවා මුත්තේ 4. හරිද? මෙතෙන්ට එතකොට එනවා 2ක්. මෙතෙන්ට එනවා එතකොට 3ක්. ඔන්න ඔහොම බලන්න තුලිත වෙන්නේ කිය. බලන්න මේ A 4යි, A 2 2 4යි, B 2 3 6යි, B 3 2 6යි. අන්න දැන් තුලිත වුණා නේ. එතකොට අපිට පේනවා පුතේ මෙයාගේ මවුල 4ක් එක්ක මෙයාගේ මවුල 4ක් එක්ක මෙයාගේ මවුල කීයද? 3ක් ප්‍රතික්‍රියා කරොත් මෙයාගේ මවුල කීයද හැදෙන්න ඕන? 2ක් හැදෙන්න ඕන. මේ ඉස්සරහා තියෙන ලක්ෂණය මොකද්ද කියන්නේ? ස්ට්‍රොයිකියෝමිතිකාවෙන් මෙයාගේ මවුල 4ක් එක්ක මෙයාගේ මවුල 3ක් ප්‍රතික්‍රියා කරොත් මෙයාගේ මවුල 2ක් හැදෙනවා. ඕකනේ කතාව. ඕක තමයි වෙන්න ඕන කතාව. හැබැයි දැන් ආරම්භයේදී කොහොමද මවුල තියෙන්නේ? ආරම්භක මවුල ගන්න. ආරම්භක මවුල ගණනනේ. ආරම්භක මවුල ගන්න. ඒකේ මවුල තිබිලා තියෙනවා කීයක්ද පුතේ? 5. මෙයාගේ මවුල 5ක් තිබිලා තියෙනවා. එතකොට B2 ගේ මවුල කීයක්ද තිබිලා තියෙන්නේ? 3ක් තිබිලා තියෙනවා. මවුල 3ක් තිබිලා තියෙනවා. ආරම්භයේදී මෙයා ඉන්න විදියක් නැහැ නේ? බිඳුව. එතකොට දැන් මේකේ පැහැදිලිව අපිට පේනවා පුතේ මෙයාගේ මවුල 3ක් එක්ක මෙයාගේ මවුල 4ක් ප්‍රතික්‍රියා කරනවා. එතකොට දැන් මෙතන මෙයාගේ මවුල 3ක් තියෙනවානේ. එතකොට මෙයාගේ මවුල 4යි ප්‍රතික්‍රියා කරනවා. එතන මෙයාගේ මවුලයක් ඉතුරු වෙන්න ඕනේ. එහෙනම් මල් ලියන්න ප්‍රතික්‍රියා කරන හෝ ප්‍රතික්‍රියා කරන හෝ සෑදෙන මවුල ගන්න. ප්‍රතික්‍රියා කරන හෝ සෑදෙන මවුල ගන්න කියලා ලියන්න. හරි. දැන් මොකක්ද කතන්දරේ? මෙයාගේ මවුල 3ක් එක්ක මෙයාගේ මවුල 4ක් ප්‍රතික්‍රියා කරනවා. එහෙනම් පුතේ මෙයාගේ මවුල 3ම ඉවරයි. හැබැයි මෙයාගේ මවුල ඉතුරු වෙන්නේ කීයද? 4යි. එතකොට මෙයාගේ මවුල කීයක් හැදෙන්න ඕනද? මේ මෙයාගේ මවුල 3ක් ප්‍රතික්‍රියා කරොත් මෙයාගේ මවුල 2ක් හැදෙන්න ඕන. මවුල 2ක් හැදෙන්න ඕන. එහෙනම් අපි බලමු මොකක්ද අන්තිම කතාන්දරය කියේ. මෙයාගේ මවුල 5ක් තිබ්බා 4ක් ප්‍රතික්‍රියා කරා. එතකොට 1ක් ඉතුරු වෙන්නේ නැහැ. මෙයාගේ මවුල 3ක් තිබ්බා 3ම ප්‍රතික්‍රියා කරා. ඉතුරු වෙන්න බෑ නේ. ඉතුරු වෙන්න බෑ. මෙයාගේ මවුල 1ක්වත් තිබ්බේ නැහැ. අලුතෙන් 2ක් හැදුණා. එහෙනම් දැන් තියෙන්න ඕන මවුල 2ක්. පැහැදිලිද? එහෙනම් පුතේ ඒ කියන එකේනාගේ අන්තිමට භාජනය ඉතුරු වෙනවා මවුල කීයද? එකක් ඉතුරු වෙනවා. කාගෙද? A2 B3 කියන එකේනාගේ අන්තිමට ඉතුරු වෙනවා මවුල දෙකක් භාජනය ඉතුරු වෙනවා. හරිද?
එනම් බලන්න a ගේ මවුල එකකුයි a2b3 නේ a2b3 ගේ මවුල දෙකකුයි තමයි අන්තිමට භාජනය ඉතුරු වෙන්නේ හරිනේ නොහොඳ ප්‍රශ්නයක් නේ උත්තරය අංක 2 උත්තරය අංක 2 බලන්න ඊළඟ ප්‍රශ්නය ප්‍රශ්න අංක කීයද 268 ප්‍රශ්න අංක 268 අපිට කියනවා පොතේ හිමායමේ සම්බන්ධ පහත ප්‍රකාශ අතරින් සාවද්ද ප්‍රකාශය තෝරන්න. දැන් ඔයාලට මතකද අවස්ථා විපර්යාස ඝන කියලා එක්කෙනෙක් ඉන්නවා. ද්‍රව කියලා එක්කෙනෙක් ඉන්නවා. ආයි කවුද ඉන්නේ? වායු කියලා එක්කෙනෙක් ඉන්නවා. හරි. ඒතර ඝනයක් ද්‍රවයක් වෙන්න පුළුවන්. ඒකට අපි කියන්නේ මොකද්ද? විලයනය කියලානේ කියන්නේ. ද්‍රවයක් වායුවක් වාෂ්පයක් වෙන්න පුළුවන්. ඒකට අපි කියන්නේ වාෂ්පීකරණය කියලානේ. වාෂ්පීකරණය ඊළඟ පොතේ වාෂ්පයක් ද්‍රවයක් වෙන්න පුළුවන් අපි ඒකට කියන්නේ ඝනීභවණය කියලා කියන්නේ ඝනීභවණය කියලා කියන්නේ ද්‍රවයක් ඝනයක් වෙන්න පුළුවන් අපි ඒකට කියන්නේ හිමායනය කියලා. ඒ වගේම එකපාරම පොතේ මොකක් වුණොත්ද ඝනයක් වායුවක් බවට පත් වුණොත් ද්‍රව වෙන්නේ නැතුව ඒකට කියන්නේ ඌර්ධව පාතනය කියලා නේ. ඌර්ධව පාතනය කියලා කියනවා. ඒ වගේම වායුවක් එකපාරම ඝනයක් වුණොත් ඒකට අපි කියන්නේ ප්‍රති ඌර්ධව පාතනය කියලා නේ කියන්නේ. ප්‍රතිඋදෝපාද ඕක තමයි කතන්දර ටික. එතකොට මේ බලන්න ඝනයක් ද්‍රවයක් වෙන එක විලේ. ඊට පස්සේ ද්‍රවයක් වාෂ්පයක් වෙන එක වාෂ්පීකරණය. වාෂ්පයක් ද්‍රවයක් වෙන එක ඝනීභවණය. ද්‍රවයක් ඝනයක් වෙන එක හිමායනය. ඝනයක් එකපාරම වාෂ්පයක් වුණොත් ඌර්ධෝපාදනය. වාෂ්පයක් එකපාරම ඝනයක් වුණොත් ප්‍රතිඌර්ධෝපාදනය. හරි. දැන් අපෙන් අහන්නේ මෙන්න මෙයා ගැන තමයි අපෙන් අහන්නේ. මොකක් ගැනද? හිමායනයේ සම්බන්ධව තමයි අහන්නේ. හරි. එතකොට බලන්න මොනවද පළවෙනි ප්‍රශ්නේ? සාවද්ද ගහන්නේ, ඒ කියන්නේ වැරදි ගහන්නේ. මෙහිදී ද්‍රව ඝන බවට පත්වීම සිදුවි. හරිද? ඔව්. මේකෙදි වෙන්නේ ද්‍රවයක් මොකක් බවට පත්වන එක? ඝනයක් බවට පත්වන එක තමයි සිද්ධ වෙන්නේ. එහෙනම් ඒක හරි. මුළු ද්‍රවයේම ඝනවන තෙක් ද්‍රවයේ උෂ්ණත්වයේ නියතව පවතී. මුළු ද්‍රවයේම ඝන වෙනකන් පැහැදිලිද? ඔව්. උෂ්ණත්වයේ නියතව තියන වෙනස් වෙන්නේ නැහැ. සම්පූර්ණ ද්‍රවයේම මොකක් වෙනකම් ඝනයක් වෙනකම් උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැතුව දින එක හරි. මෙව ක්‍රියාව සිදුවන උෂ්ණත්වයේ හිමාංකයයි. ඔව්. හිමායනයේ සිද්ධ වෙන උෂ්ණත්වයට කියන්නේ හිමාංකය කියලා කියන්නේ. හිමායනයේ සිද්ධ වෙන උෂ්ණත්වයට අපි කියන්නේ මොකද්ද? හිමාංකය කියලා කියන්නේ. මෙව ක්‍රියාවලිය තාප අවශෝෂක වේ. හරි. දැන් නිකන් හිතන්නකො මෙහෙම. මම මේ පැත්ත හිතන්නකො ඈ. ඝනයක් පුතේ ද්‍රවයක් කරන්න ඔයා තාපය දෙන්න ඕනනේ. තාපය දෙන්න ඕන. තාපය දෙන්න ඕනනේ. එතකොට මොකද වෙන්නේ? මේ මෙයා මුදේ තාපය උරා ගන්නවා. එතකොට ඒක තාප අවශෝෂණය. ඝනයක් ද්‍රවයක් වෙන එක වෙන්න තාපය උරා ගන්නවනේ. එතකොට ඒක තාප අවශෝෂණය. එහෙනම් මේ විලයනයේ කියන එක තාප අවශෝෂකයි. පැහැදිලිද? එතකොට ඒකේ අනිත් පැත්ත මොකද්ද එතකොට එන්නේ? ද්‍රවයක් මොකක් වෙනකොටද ඝනයක් වෙනකොට මොනවා පිටවීමක් වෙන්න ඕනද එහෙනම් තාපයේ පිටවීමක් වෙන්න ඕන තාපයේ පිට වෙනවා නම් ඒක තාපදායකයි තාපදායක මේක පොදේ තාපදායක ප්‍රතික්‍රියාවක් නෙවෙයි හොඳේ තාපදායක ක්‍රියාවලිය තාපදායක මොකද්ද ක්‍රියාවලිය ප්‍රතික්‍රියාවක් නෙවෙයි හරි එනම් උත්තරයක් හමුණාද වාග මෙම ක්‍රියාවලිය තාප අවශෝෂක ක්‍රියාවලියකි මේ ක්‍රියාවලිය තාප අවශෝෂක ක්‍රියාවලියක් එක වැරදුන මේක උදේ තාපදායක ක්‍රියාවලිය උදාහරණයක් දීලා තිනවා ද්‍රවයේදී ඝනයේදී බවට පත්වීම මේකට උදාහරණයක් යෝ ද්‍රවයේදී ඝනයේදී බවට පත්වීම මේකට උදාහරණයක් එහෙනම් මේ වගේ සාවද්‍ය ප්‍රකාශය කියන්නේ වැරදි ප්‍රකාශය තමයි පුතේ කොහොමද උත්තරේ අංක 4 කියන එක හරිනේ එනිදි මෙහෙමයි හරිද දැන් මේවා තමන් අනිවාර්යයෙන්ම හරියට මේ ප්‍රොජෙක්ට් එක කරගන්න ඕන මම හැමදාම කියන දේ තමයි ඔයා හරියට තියෙන ටික ඉගෙනගෙන මේ බහුවර්ණ දාහ කරන්න ඒකක් හොඳටම හරිද ඒකක් හොඳටම ඇති හැබැයි මේක අනිවාර්යයෙන්ම කරන්න ඒ කියන්නේ දැන් අපි ගත්තොත් එහෙම සමහර අයට මේක හම්බෙන්නේ පුතේ YouTube එකේ මේකේ වීඩියෝස් ගොඩාක් හම්බු දැන් අද අපි මේ කරන වෙලාවේදී ඔයාට හම්බෙන්නත් පුළුවන් පසු හම්බෙන්නත් පුළුවන් හරිද කොයි වෙලේ හරි හම්බෙනවනේ ඒ නිසා මේ ටික එකතු කරලා අනිවාර්යෙන් තියාගන්න
එතකොට අපි බලමු ඊළඟ ප්‍රශ්නය ප්‍රශ්නාංක කීයද 269 ප්‍රශ්නාංක 269 මොකක් කියලාද කියන්නේ පහත දක්වා ඇත්තේ ප්‍රධාන පරිමාණයේ මිලිමීටර් 1 වලින් ක්‍රමාංකණය කළ වර්නියරයක් හරි දැන් මේ කතාවෙන් අපිට දීලා තියෙන්නේ මේක දීලා තියෙනවා මුලින් සෙන්ටිමීටර් 3 දීලා තියෙනවා 1 2 3 4 5 6 7 8 9 10 දැන් සෙන්ටිමීටර් 4 1 2 3 4 5 උඩක් ඇතරක් දීලා දිනවනේ පහෙන් එහාටත් දීලා දිනවා මං දැන් ඉච්චර අපිට ඕන වෙන්නේ නැති වෙයි බලමු එතකොට අපිට දීලා තියෙන පුතේ මෙතන බිඳුව තියෙනවා. ඒ කියන්නේ හතරට මෙහා නේද? හතරට මෙහාට බිඳුව තියෙනවා. ඒ කියන්නේ මේ හරිනේ බිඳුව තියෙනවා. මෙතන තමයි බිඳුව තියෙන්නේ. මේ ඉරුදී තියා හොඳට බලාගෙන ඉන්න. 1 2 3 4 5 වෙනි යන්නේ සමපාද වෙන්නේ. ඔව් 1 2 3 4 5 වෙනි. මේ මෙන්න. 1 2 3 4 මේ මෙන්න 5 වෙනි යන තමයි සමපාද වෙන්නේ. ඊළඟ 6යි 7යි 8යි 9යි 10යි ඕම රූපයන්නේ දී මේක ප්‍රධාන පරිමාණය මේක වර්නියර් එහෙම රූපයන්නේ දී ඔව් එතකොට දැන් මොකද්ද අපි කරන්නේ බලන්න මේකේ පාඨාංකයේ තමයි අහන්නේ ඒ වගේම කියනවා මොකද්ද ප්‍රධාන පරිමාණය මිලිමීටර් 1 කොටස් 9ක් වර්නියර් පරිමාණය කොටස් 10ක් සමග සමපාදයි ඉතින් ඒක දෙන්නේ අපිට කුඩාම මිනුම හොයාගන්න. සාමාන්‍යයෙන් 9ක් 10කට බෙදෙන එක කුඩාම මිනුම කීයද? ඈ මතකෙන් තියෙන්න ඕන කුඩාම මිනුම 9ක් 10කට බෙදුව එක කුඩාම මිනුම 0.1 මිලිමීටර. දැන් මේකේ පාඨාංකය හොයන්න කියන්නේ. කොහොමද පාඨාංකය හොයන්නේ? පාඨාංකයේ සමාන ඉස්සෙල්ලාම ප්‍රධාන පරිමාණ පාඨාංකය ගන්න. ප්‍රධාන පරිමාණ පාඨාංකය අරගෙන ඒකට එකතු කරන්න මොකද? සමපාතවන වර්නියර් අංකය සමපාතවන වර්නියර් අංකය වැඩි කිරීම මොනම වෙනුමද කුඩාම වෙනුම ඔන්න ඔය උත්තරේ තමයි පාඨාංකය කියලා කියන්නේ එතකොට මේ ප්‍රධාන පරිමාණ පාඨාංකය ගන්නේ කොහොමද ප්‍රධාන පරිමාණ පාඨාංකය ගන්නේ මෙන්න මේ වර්නියර් බිඳුව තියෙනවනේ ඊට කලින් තියෙන ඉර ඒ කියන්නේ මෙන්න මෙයා මෙයා කවුද බලන්න මෙයා සෙන්ටිමීටර් 4 ඒ කියන්නේ මිලිමීටර් 40 මෙයා 39 මෙයා 38 එහෙනම් ප්‍රධාන පරිමාණ පාඨාංකය මිලිමීටර් 38 සමපාත වෙන්නේ කී වෙනද යට ඉර බලන්න පළවෙනියක් නැහැ දෙවෙනියක් නැහැ තුන්වෙනියක් නැහැ හතරවෙනියක් නැහැ මේෙන් පස්වෙනිය සමපාත වෙනව නේද එහෙනම් සමපාත වෙන වර්නියරගේ 5 මේකේ කුඩාම මිනුම කීයද 9න් 10කට බෙදුව ගන්න 0.1 එතන මෙතන පුතේ 38 මිලිමීටර් තියෙනවා මෙතන කියද්ද තියෙනවා 0.5 මිලිමීටර් තියෙනවා උත්තරේ කියද්ද 38.5 මිලිමීටර් 38.5 මිලිමීටර් නේ ඕක තමයි උත්තරේ ඔන්න මිනුම් උපකරණ කතාවක් හරි ඊට පස්සේ අපි යමු ඊළඟ පිටුවට යමු අපි 270 ප්‍රශ්නාංක 270 මූලික ඒකකයක් නොවන්නේ දැන් ඔයාලට මතකද මිනුම් උපකරණ පාඩමේදී අපි උගන්වනවා ඔයාලට මූලික භෞතික රාශි කියලා જાතිය මූලික භෞතික රාශි කියලා හතක් උගන්වනවා මූලික භෞතික රාශි කියලා හතක් උගන්වනවා ඒව මනින්න අපි පාවිච්චි කරනවා පොදේ මූලික ඒකක කියලා જાතියකුත් පාවිච්චි කරනවා මතකද නේද මූලික භෞතික රාශි මූලික ඒකකයි මතකද ඔයාලා මූලික භෞතික රාශි දිග කියලා එකක් උගන්වනවා කාලය කියලා එකක් උගන්වනවා නේද ස්කන්ධය කියලා එකක් උගන්වනවා ඊට පස්සේ තාපගතික උෂ්ණත්වය කියලා එකක් උගන්වනවා තාපගතික උෂ්ණත්වය කියලා එකක් උගන්වනවා ඒ වගේම විද්‍යුත් ධාරාව කියලා එකක් උගන්වනවා ඒ වගේම පදාර්ථ ප්‍රමාණය කියලා එකක් උගන්වනවා නේද පදාර්ථ ප්‍රමාණය කියලා එකක් උගන්වනවා ඊළඟ තව එකක් දීප්ත තීව්‍රතාවය මෙන්න මෙහෙම පුතේ මූලික භෞතික රාශි හතක් උගන්වනවා ඒතර ඒවා මනින ඒකක වලට කියන්නේ මූලික ඒකක කියලා මොනවද මොකද්ද ඔයාලට මතකද මූලික ඒකක මොනවද මූලික ඒකක දිගමයින මූලික ඒකකේ තමයි මොකද්ද මීටර් කාලයමයින මූලික ඒකකේ එස් තත්පර ස්කන්ධයමයින මූලික ඒකකේ කිලෝග්‍රෑම් තාපගතික උෂ්ණත්වයමයින මූලික ඒකකේ කෙල්වින් විද්‍යුත් ධාරාවමයින මූලික ඒකකේ ඇම්පියර්
පදාර්ථ ප්‍රමාණයමයින මූලිකයකගේ මවුල දීප්ත දීර්ඝතාවයමයින මූලිකයකගේ කැන්ඩෙලා මතකයිද? ඔන්න ඔවා තමයි මූලික භෞතික රාශි සහ මූලික ඒකක. දැන් ඉතින් මේ මතක් වෙන්න ඕන පටපට ගන්න. පාඩම් කරාද කියලා ඔන්න මැන ගන්න පුළුවන්. ඒ කියන්නේ වාට ටක් ගාලා මම මේවා කියනකොට වාටත් මතක් වෙන්න ඕන. හරි හරි මට මතකයි කියලා මතක් වෙන්න ඕන. දැන් සමහර ලාවට මෙහෙම ලෙඩක් තියෙනවනේ. කොච්චර පාඩම් කරත් අපිට හිතෙනවා අඩේ මට මතක නැහැ නේ. පාඩනුත් කරලා හැබැයි අපිට හිතෙනවා අඩේ මතක නැහැ නේ කියලා හිතෙනවා. ඒ වුණාට විභාගෙට ගියපුවාම මතක් වෙනවා මොකක් කියලා. ඒක අපිට හිතුණාට අපිට මතක නැහැ කියලා විභාගෙට ගියපුවාම මතක් වෙනවා. හැබැයි ඔක හරියටම හොයාගත්තා නම් විභාගෙට යන්න කලින් මරුනේ. ඒ හින්දා දැන් ඔයාලට මම මේවා කියනකොට ඔයාලට මතක් වෙන්න ඕන සහ ඔයාගේ මතකේ තියෙන බව ඔයාලට තහවුරු වෙන්න ඕන. හරිද? එහෙම බලන්න. දැන් ඔන්න 270ක් දක්වා ඉවරයිනේ. හරි. ඊට පස්සේ අපි බලමු ඊළඟ ප්‍රශ්නේ කීයද? ප්‍රශ්න අංක 271 බලමු. ප්‍රශ්න අංක 271. ඒතර අපි උත්තරේ මොකක්ද? මූලික භෞතික රාශියක් නොවන පළවෙනි එකනේ හර්ට්ස් කියන එක. පහත දක්වා තිබෙන්නේ මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමානයක ඉදහා ගිනිහිරිය ස්පර්ශ වන විට පරිමාණ පීඩන ආකාරය. එහි දිදාලේ එක් වටයක් භ්‍රමණය කරන විට ඉද්ද මිලිමීටර් 0.5කට සමාන දුරක් ගමන් කරනවා. දැන් මතක් වෙන්න ඕන මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමානයක් මතකද? ඈ නිකන් අඩු සටහනක් ගන්න ඉන්න මතක නැහැ. මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමානයක් කියන්නේ කොහොම වගේ නේද? මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමානේ ඕමනිය අපි ඇඳින් නේ දල වාසේ මේ දින මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමාන හරි මොනවද මේකේ තියෙන කොටස් මතකද මයික්‍රෝමීටර් ස්ක්‍රූප් වාමානේ තියෙන කොටස් මතකද මතකයි දුන්න ඕමනේ තියෙන්නේ මෙතන ඔන්නත් තව සමා ලොක් එකක් වගේ දෙයක් තියෙනවා. මේකට මොකද කියන්නේ? මේකට කියන්නේ මේකට ඇමිකන ඉද්දයි කිනීරියයි නේ? ඉද්දයි කිනීරියයි. මේ දින ඉද්ද මේ දින මොකද්ද? කිනීරිය. ඉද්දයි කිනීරියයි. මේ දින මොකද්ද මේ කියන්නේ කියන්නේ? විල්ල කියලා කියන්නේ. මේ දින මොකද්ද? මේ තියෙන්නේ රේඛීය පරිමාණ. මේකට අපි කියන්නේ රේඛීය පරිමාණය කියලා නේ කියන්නේ. මේකට කියන්නේ මොකක්ද? වෘත පරිමාණය නැත්නම් වට පරිමාණය නේ. වෘත පරිමාණය කියලා කියනවා. මේකට කියන්නේ මොකක්ද? දිදාලය. මේක ඇලට කියන්නේ දිදාල හිස කියලා කියන්නේ. මේක ඇලට කියන්නේ දිදාල හිස කියලා. හරි? ඔය තමයි ඉතින් කොටස් එක නේ. මේකට ඕන නැති අගුලක් මේක. එකක් අගුල. ඔය වගේ කොටස් තමයි ටිකක් තමයි දීන්නේ. එතකොට මේ දිදාලේ එක වටයක් කරකවනකොට මෙයා යම දුරක් තියෙනවනේ. ඒකට කියන්නේ ස්ක්‍රූප් අන්තරාලය කියලා. මේ දිදාලේ එක වටයක් කරකවනකොට මෙයා ඉස්සරහට හරි පිටිපස්සට යන දුරක් තියෙනවනේ. ඒකට කියන්නේ ස්ක්‍රූප් අන්තරාලය කියලා. ඒ ස්ක්‍රූප් අන්තරාලයේ මේ වෘත පරිමාණයේ තියෙන කොටස් ගානේ බෙදුවොත් එන කුඩාම වෙනවා. දැන් ඔක එහෙම එකක් කියනවනේ. එක තැනක කියන්නේ දිදාලේ එක් වටයක් භ්‍රමණය කරන විට ඉද්ද මිලිමීටර් 0.5ක දුරක් ගමන් කරනවා. එතකොට පුතේ ඔගේ ස්කෘප්පු අන්තරාලයේ ඔය දිලා තියෙන්නේ. ස්කෘප්පු අන්තරාලයේ වාර දිලා තියෙන්නේ. ස්කෘප්පු අන්තරාලයේ කිය 0.5 මිලිමීටර්. ස්කෘප්පු අන්තරාලයේ 0.5 මිලිමීටර්. දැන් ඔයාලට කුඩාම මිනුම හොයන්න ඕනේ. කොහමද කුඩාම මිනුම හොයන්නේ? කුඩාම මිනුම හොයන්නේ මෙහෙමනේ. ඉස්කුරුප්පු අන්තරාලය ඉස්කුරුප්පු අන්තරාලය බෙදන්න මොකෙන්ද? වෘත පරිමාණයේ කොටස් ගන්න. ඉස්කුරුප්පු අන්තරාලය බෙදන්න වෘත පරිමාණය මොනවා ගන්නෙන්ද? කොටස් ගන්නෙන් බෙදන්න. හරි. දැන් ඉස්කුරුප්පු අන්තරාලය කියන දේ කියන විදිහට 0.5 මිලිමීටර්. වෘත පරිමාණයේ කොටස් බැලුවම පේනවා 50ක් තියෙනවා කියන්නේ. 45 පේනවනේ 46 47 48 49 බිඳුව කියන්නේ 50. එතකොට මෙයා 50 බෙදුවා මුතරේ කියේ 0.01 මිලිමීටර. ඔයදී එහෙනම් මෙයාගේ කුඩාම මිනුම 0.01. හරි. ඒක මතක තියාගන්න. ඊට පස්සේ දැන් ඔයාලට දීලා තියෙන මෙහෙම රූපයක්. දැන් ඔයාලට දීලා තියෙන මෙන්න මෙහෙම රූපයක්. හරි. මේ විදිය රූපයක් තමයි දීලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙන්න මෙහෙම තියෙන්නේ. බිඳුව මෙහෙමද තියෙන්නේ? 49 48 47 46 45. ඔය විදිය රූපයක් නේද දීලා තියෙන්නේ.
එතකොට මේක පුතේ ධන මූලාන්ත වලදද ඍණ මූලාන්ත වලදද වට නැග්ගා තීරණය කරන්න පුළුවන් වෙන්න ඕන මම ලේසි ක්‍රමයක් ඔයාලට කියලා දීලා තියෙනවා මොකක්ද ඉද්දයි කිනිහිරියයි ස්පර්ශ වෙනකොට ඉද්දයි කිනිහිරියයි ස්පර්ශ වෙනකොට මේ මේ රේඛීය පරිමාණයේ බිඳුවත් එක්ක වෘත්ත පරිමාණයේ ශූන්‍ය සමපාද වෙන්නේ නැත්නම් ඒකේ මූලාංග වරදක් තියෙනවා. ඔයාලට මම කියලා දෙනවා රේඛීය පරිමාණයේ බිඳුව පේනවනම් රේඛීය පරිමාණයේ බිඳුව පේනවනම් ඒක ධන මූලාංග වරදක්. දැන් බලන්න මේකේ රේඛීය පරිමාණයේ බිඳුව පේනවා දැන් මේකේ මේ මේ ඉරමක බිඳුවක් පේනවා බලන්න. මේ මුඩහට ඉරක් ගහලා බිඳුවක් දාලා තියෙනවද? නැහැනේ. බිඳුව පේන්නේ නැත්නම් ෂුවර් එකනම් මේක මොකද්ද? ඍණ මූලාංග වරදක්. එතකොට කොහොමද ඍණ මූලාංග වරදක් හොයන්නේ? ඍණ මූලාංග වරද. ඍණ මූලාංග වරද හොයන්නේ ඉස්සෙල්ලාම මේ වෘත්ත පරිමාණයේ කොටස් කීයක් තියෙද කියලා බලන්න. වෘත්ත පරිමාණයේ කොටස් ගන්න හොයන්න. වෘත්ත පරිමාණයේ කොටස් ගන්න හොයාගෙන ඒකෙන් අඩු කරන්න පුතේ මොකක්ද? සමපාද වන වෘත්ත පරිමාණාංකය අඩු කරන්න. සමපාද වන වෘත්ත පරිමාණාංකය අඩු කරලා එන උත්තරේ වැඩි කරන්න මොකින්ද? කුඩාම මිනුමින් වැඩි කරන්න. කුඩාම මිනුමින් වැඩි කරන්න. එතකොට ඔයාලට උත්තරේ එනවා. දැන් වෘත්ත පරිමාණයේ කොටස් කීයද? වෘත්ත පරිමාණයේ කොටස් මේ රවුමේ 50ක් තියෙනවා මේ 45 46 47 48 49 මේක 50. වෘත්ත පරිමාණයේ කොටස් 50යි සමපාද වෙන්නේ 49 නේ. සමපාද වෙන්නේ 49 වැඩි කරන්න කුඩාම මිනුමින් කීයද අපිට ආවේ? බිංදුවස 0.1 නේ. එතකොට මෙතන උත්තරේ පුතේ 1යි 1 වැඩි කිරීම බිංදුවස 0.1යි. ත්‍රාන්ති උත්තරේ කීය? බිංදුවස 0.1 මිලිමීටර. එහෙනම් මේක මොන මූලාංග වරදක්ද? ඍණ මූලාංක වරද. එහෙනම් ඍණ මූලාංක වරද 0.01. ඍණ මූලාංක වරද නිවැරදි කරන්නේ කොහොමද පුතේ? ඍණ මූලාංක වරද නිවැරදි කරන්නේ මොකක්ද? පාඨාංකයට එකතු කරනවා. එහෙනම් මේක පාඨාංකයට එකතු කළ යුතු එකක්. එහෙම නේද? ඍණ මූලාංක වරදක් නම් පාඨාංකයට එකතු කරන්න ඕනේ. බලන්න හොඳට කියවලා තුන්වෙනි උත්තරේ එහෙමද තියෙන්නේ? මොකද්ද තියෙන්නේ? 0.1 මිලිමීටර වන එකතු කළ යුතු මූලාංක වරද. එකතු කළ යුතු මූලාංක වරදක් වෙයි. හරි. බලමු ඊළඟ ප්‍රශ්නේ. ප්‍රශ්න අංක පුතේ 272. මොකද්ද කියන්නේ? පැත්තක දිග සෙන්ටිමීටර 8ක් වන ඝනකයක් සිරස්ව දෙකට මැදින් ලම්බකව අක්ෂ දෙකක් ඔස්සේ කැපීමෙන් එක සමාන ඝනක හතරක් සාදයි. දැන් කොහොම එකක්ද මේ කපලා තියෙන්නේ? හොඳට කල්පනා කරලා බලන්න. පැත්තක දිග කීයක් වනද? 8ක් වන එකක් තමයි කපලා තියෙන්නේ. පැත්තක දිග 8ක් වෙන එකක් කීයටද කපලා තියෙන්නේ? 4කට කපලා තියෙන්නේ. බලන්න පැත්තක දිග කීයක් වෙනද? 8ක් වෙන ඝනකයක් ඕන දැන් දෙකට මැදින් කපමු. දෙකට මැදින් කැපුවාම කීයද? 4 2ක් නේද? ආයෙ දෙකට මැදින් කපමු. එතකොට එන්නේ කොහොමද? ආයෙත් 4 2. එතකොට අපිට එන්නේ ඕක කැපුවාම එන්නේ කොහොම රූපයක්ද? අපිට එන්නේ ඝනකම 4ක් අපිට එන්නේ. හරිද? ඝනක 4ක් එන්නේ. හැබැයි මේ ඝනකයක පැත්තක දිග කීයද? සෙන්ටිමීටර 4යි. ඔව්ද? දිග 4යි, පළල 4යි, උස 4යි. 8 එකක්නේ කපලා තියෙන්නේ. 8 එකක් දෙකට මැදින් කපුවාම පැත්තක් 4යි. ඊට පස්සේ ඒක අනිත් පැත්තට කපුවාම ආයෙත් 4 කැලි දෙකක් තමයි එන්නේ. ඒතොර එක සමාන ඝනක 4ක් කපනවා කියන්නේ කියන්නේ. හරි. ඒතොර එකක පැත්තක දිග කීයද? සෙන්ටිමීටර 4ක් වෙනවා. දැන් ඔයාලින් අහන්නේ සෑදෙන ඝනක හතරේ පෘෂ්ඨීය වර්ගඵලය. ඉතින් මෙහෙමනේ කරන්නේ. එක ඝනකයක වර්ගඵලය හොයාගන්නක මුලින් එක ඝනකයක වර්ගඵලය පැත්තක ඈ. පැත්තක වර්ගඵලය කියන්නේ පැත්තක වර්ගඵලය හොයලා 6 වැඩි කරන්න එක. ඝනකයක පැත්තක් සමචතුරස්‍රයක් නේද? ඝනකයක පැත්තක් සමචතුරස්‍රයක් නේද? එතකොට පැත්තක් 4යි පැත්තක් 4යි. හරිද? ඒ වගේම කීයක්ද අපි ගන්න? 6ක් ගන්න ඕනේ. එතකොට කීයද උත්තරේ? 4 වරක් 4
දාසයයි දාසේ වරක් අය අනුහයනි අනුහයයි වර්ග සෙන්ටිමී. ඔය තියෙන පුතේ එක ගණකයක මේ පෘෂ්ඨයේ වර්ගඵලය. ඒතර ගණක හතරක් තියෙනවනේ. ගණක හතරේ පෘෂ්ඨයේ වර්ගඵලය. ගණක හතරේ පෘෂ්ඨයේ වර්ගඵලය අපි හොයන්න ඕන. එක ගණකයක් කීයද? 96යි. ඒ වගේ කීයක්ද බලන්න ඕන. හතරක් බැලුවනම් හරිනේ. 96 ව 4. කීයක්ද ඒක 96 ව 4ක් ගන්නේ? 100 ව 4ක් නම් 400යි. එතකොට 4 ව 4ක් 16යි. එතකොට එන්නේ 384ක්. 384 වර්ග සෙන්ටිමීටර් නේ. උත්තරේ තුනනේ 384යි වර්ග සෙන්ටිමීටර්. අදාරණු හරි ප්‍රශ්නාංක 273ට අපි යමු ප්‍රශ්නාංක 273ට අපි යමු 273 X නම් හයිඩ්‍රෝකාබනේ බර්නික සංයෝගයක මවුල එකක් සම්පූර්ණයෙන්ම දහනය කිරීමට O2 මවුල තුනක්ද ඵලයේ වශයෙන් CO2 මවුල දෙකක්ද H2O මවුල දෙකක්ද සෑදුවේ X හයිඩ්‍රෝකාබනේ අණුක සූත්‍රයේ වන්නේ දැන් මෙහෙමනේ සාමාන්‍යයෙන් පුතේ අපි හයිඩ්‍රෝකාබනයක් නිකන් ලියමුකෝ CXHY කියලා ධන O2 මොනවද හැදෙන්නේ කාබන් ඩයොක්සයිඩ් සහ ජලයෙන් හැදෙන්නේ ඕක තමයි රසායනික ප්‍රතික්‍රියාව. දැන් මේකේ ඔක්සිජන් මවුල කීයක්ද මේ වැඩේට සෙට් වෙන්නේ? ඔක්සිජන් මවුල 3ක්. ඔක්සිජන්ගේ මවුල 3ක් මේ වැඩේට සෙට් වෙනවනේ. හරිද? ඔක්සිජන්ගේ මවුල 3ක්. ඔක්සිජන්ගේ මවුල කීයක්ද 3ක් මේ වැඩේට සෙට් වෙන්නේ. එතකොට කාබන් ඩයොක්සයිඩ් මවුල කීයක්ද හැදෙන්නේ? කාබන් ඩයොක්සයිඩ් මවුල 2ක් හැදෙනවා. කාබන් ඩයොක්සයිඩ් මවුල 2ක් හැදෙනවා. ජලයේ මවුලක් කීයක්ද හැදෙන්නේ? ජලයේ මවුලක් 2ක් හැදෙනවා. දැන් ඔයාලගෙන් අහන්නේ මේ හයිඩ්‍රෝකාබනය කොහොමද ලියන්නේ කියලා නේද? දැන් මුගේ මවුල කීයක්ද සහභාගී වෙලා තියෙන්නේ? මුගේ එකයි. මුගේ මවුල එකයි. ඉතින් දැන් ඔබ තුලිත වෙන එකෙන් පුතේ XY කීයද කියලා හොයාගත්තා. දැන් නිකන් හිතන්නකො. දැන් ඔන්න මම ලියන්න කාබන්. හරිද? මෙතන X නේ. කාබන් මේ පැත්ත කීයක්ද තියෙන්නේ? පේන්න නැත්නම් 1. 1 වරක් 2 2යි. ඒ නිසා මෙතෙන් දෙන්න ඕන පුතේ 2 කියලා. මොකද කාබන් 2යි මේ පැත්තේ තියෙන්නේ. මේ පැත්තේ කාබන් දෙකක් තියෙනවා හරිද මෙතන එක තියෙන හින්දා මෙතන දෙක වුණොත් තමයි දෙවරක් එක දෙකක් ඊට පස්සේ බලන්නකෝ හයිඩ්‍රජන් හයිඩ්‍රජන් මෙතන තියෙනවා පුතේ දෙවරක් දෙක හතරක් එතන මෙතනක් තියෙනවන්නේ හතරක් හයිඩ්‍රජන් මෙතන හතරක් තියෙන නම් මෙතන එක නම් y වලාගයක් කීයක් වෙනවද හතරක් වෙනවා මොකද හතර වරක් එක හතර එහෙනම් උත්තරේ C2H4 කියලා එන්නේ C2H4 උත්තරය අංක දෙකනේ උත්තරය අංක දෙක දැන් බලමු අපි ඊළඟ ප්‍රශ්නේ ප්‍රශ්න අංක 274 ප්‍රශ්න අංක 274 අපිට මේ විදිහේ රූපයක් දීලා තියෙනවා මේ කැල සෙන්ටිමීටර් 6යිලු ඊට පස්සේ මෙහෙම යනවා මේ ටික සෙන්ටිමීටර් 4යි කියලා කියනවා මේ ටික. මෙහෙම උඩට කැලලක් යනවා මෙහෙම යනවා මෙහෙමනේ. ඔමන දිලා දී. මෙතන 90යි මෙතනත් 90යි මෙතනත් 90යි කියලා දීලා තියෙනවා. එතකොට මේ ටික කීයද? සෙන්ටිමීටර් 5ක් කියලා දීලා තියෙනවා. එතකොට ඔයාලගෙන් අහන්නේ තව කියනවා මේ කැලලයි සමානයි කියලා කියනවා. මේ කෝණය 30යි කියලා කියනවා. දැන් ඔයාලගෙන් අහන්නේ මොකක්ද? ඔයාලගෙන් අහන කාරණාව තමයි මේක වර්ගඵලය කීයද කියලා මේක වර්ගඵලය කීයද කියලා හරි මම මෙහෙම කරන්න මේක පුතේ කොටස් කීපයකට වෙන් කරා ඉතින් ඒක ඒ කැල ත්‍රිකෝණයක්නේ ඒ කැල ත්‍රිකෝණයක් හරි මේ උඩ කැල ඕන සමචතුරස්‍රයක් එහෙම වෙන් කරන්නත් පුළුවන් වෙන් නොකර ඉන්නත් පුළුවන් හරි වෙන් නොකර ඉන්නත් පුළුවන් මේක 90යි මේක 90යි මේක 90යි ඕන දෙන්නේ හරි දැන් ඉතින් පුතේ මේකේ වර්ගඵලය හොයන්න නම් ක්‍රම දෙකක් තියෙනවා
එකක් තමයි මෙන්න මේ ටික මේ ටිකයි මේ ටිකයි මෙතෙන් දෙකක් ප්‍රපීසියමක් ප්‍රපීසියමේ වර්ගඵලය හොයලා මේ ගැලල සමචතුරස්‍රයක් සමචතුරස්‍රයේ වර්ගඵලෙට එකතු කරා නම් ඒත් හරි. එහෙම නැත්නම් මෙහෙම කරන්න. මේක ත්‍රිකෝණයක් ත්‍රිකෝණයේ වර්ගඵලය හොයලා මේ ගැලල මොකක් හරි විදුකෝණාස්‍රයක් හරි මොකක් හරි ඒකේ වර්ගඵලය ලැබුවා. ඊළඟට මේකේ වර්ගඵලය කැමති විදිහට යනවා. හරි මොනවා කරන්නත් අපිට මේ මෙයා හොයා ගන්න try කරන්න. මෙයාගේ අයයි සෙන්ටිමීටර් දොර උත්තරේ කියේ මේ බෙදීම හා මේ පැත්තට ගිහම ගුණගිරි මහයක් වෙනවා ගුණගිරි මහය දෙකෙන් බෙදුවහම 6 දෙකෙන් බෙදුවම 3යි සෙන්ටිමීටර් 3යි එහෙනම් මෙන්න මෙයාගේ වටිනාකම කියේ මෙන්න මෙයාගේ වටිනාකම සෙන්ටිමීටර් 3යි උදේ යා 3යි නම් මෙයා 3යි නේද මේ මේ ගැල් මෙයා 3යි ඒතකොට මේ සම්පූර්ණ එක 5යි නම් මේ ගැල් කියේ දෙකක් වෙන්න ඕන එයා දෙක නම් මෙයා දෙකක් වෙන්න ඕන ඔන්න ඒ වැඩේ නම් හරි ඊට පස්සේ පුතේ තව අපි ගත්තොත් එහෙම මේ කැලල හතර නම් මේ කැලලත් හතර මම කියන්නේ මේ ටික හතර දැන් එතකොට අපි කොහොමද මේක වර්ගඵලය හොයන්නේ මම මෙහෙම කියන්නම් ඔයාලට ත්‍රිකෝණයේ වර්ගඵලය වෙනම හොයන්න මෙයාගේ වර්ගඵලය වෙනම හොයන්න මෙයාගේ වර්ගඵලය වෙනම හොයන්න ඒ කියන්නේ මේ ටික එකතු කරන්න දැන් මට කියන්න මේ ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්න ක්‍රමය ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්න ක්‍රමය මම මෙතන ලියන්නම් ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන ක්‍රමය දැන් භාගයක් ආධාරකයේ වැඩි කිරීම ලම්බුස දාන්න බෑ පුතේ. ඇයි? භාගයක් ආධාරකයේ වැඩි කිරීම ලම්බුස දාන්න බැරි මේක දන්නේ නැහැ. මේක දන්නේ නැහැ. ඒ නිසා ඉතින් බෑ. එහෙනම් මොකද තව ක්‍රමයක් දිනා මොකද? ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්න පුළුවන් භාගයක් AB sin C. පාද දෙකයි මැද තියෙන කෝණය. ඒ වගේම පුතේ මෙයාගේ වර්ගඵලය හොයන්න පුළුවන් අපිට මේක දිග වැඩි කිරීම ඵලන. ඒ වගේම මේක ඇද වර්ගඵලය හොයන්න පුළුවන් කොහොමද හොයන්නේ? දිග වැඩි කිරීම ඵලන. එහෙනම් මම මෙහෙම කියනවා මේ භාගය. කො පාද දෙකයි මැද තියෙන කෝණය. මේ තියෙන්නේ දෙයෙන් එක පාදයක් මෙන්න අනිත් පාදය මැද තියෙන කෝණය. ඉතින් දන්නේ නැහැ. ඒ දන්නව බක්. මේක 90 මේක 30 නම් මේක 60 නේ. එහෙනම් හොයා ගන්න පුළුවන්. භාගය පාද දෙකක් මේ එකක් 6යි අනිත් දෙක 3යි වැඩි කිරීම මැද තියෙන කෝණය sin 60 දන්න ඊට පස්සේ දිග වැඩි කිරීම පළල මේක 4යි 3යි 4යි 3යි ඊට පස්සේ මේක 5යි 2යි 5යි 2යි එතකොට මුදේ මෙතන කීයක්ද ඉන්නේ බලන්න මෙතන නම් ඉන්නේ 6 දෙකෙන් බෙදුව 3යි 3 වරක් 9යි 9 වැඩි කිරීම sin 60 කියන්නේ මූල 3 බෙදීම 2 දන්න මෙතන ඉන්නේ 4 වරක් 3 12 මෙතන ඉන්නේ 5 වරක් 2 10 නේ. එතකොට බලන්න කීයක් දෙන්නේ කියලා. 4 වැඩි කිරීම මූල 3 බෙදීම 2. කැලින් ගහලා බලන්න. කීයක් දෙන්නේ දැන් 7.794 7.794 දන මුන් දෙන්න 22යි. එතකොට මුදේ වර්ගඵලය එනවා කියන්නේ 22කට 7ක් එකතුනවා 29.794 මොනවෙන් දෙන්නේ මොන වර්ග සෙන්ටිමීටර වලින් උත්තරේ එන්න ඕන. වර්ග සෙන්ටිමීටර වලින් උත්තරේ එන්න ඕන. අපි එක පසුව හැදුවා පේපර් එකේ උත්තරේ 29.79 කියලා දෙවෙනි උත්තරේ. එහෙම හැදිච්ච නැති පේපර් එකක් නම් ඔයාලම තියෙන එක පොඩ්ඩක් හදාගන්න. 29.79 කියලා හදාගන්න වර්ග සෙන්ටිමීටර් දෙවෙනි උත්තරය ඈ. අපි අමුතුවෙන් 275ට
ප්‍රශ්නාංක 275 කියන තැනට යමු අපි ප්‍රශ්නාංක 275 කියන තැනට යමු අපි මොකද්ද බලන්න ප්‍රශ්නාංක 275 අපිට කියන්නේ අපිට කියනවා පුතේ මේ උස ඒකක දෙකක් වන වෘත්තාකාර ඍජු සිලින්ඩරයක් තුල හරි අර්ධයක් උසකට ජලය පිරී යයි හරි මේව සිලින්ඩරයක් තියෙනවා කියලානේ කියන්නේ මේ සිලින්ඩරයේ උස ඒකක දෙකයි මොනවද දන්නේ කොහමරි ඒකක දෙකයි මේකේ හරි අඩකට ජලය පිරලා තියෙනවා මෙන්න හරි අඩක් හරි අඩක් කියන්නේ මුතේ කොච්චරක්ද උස එකක් වෙන්නේ හරි අඩකට වතුර පිරලා තියෙන්නේ හරි අරය ඒකක 3.6 වන ගෝලයක් ඒ තුලට දැමීමෙන් මේකට දානවල මොකක්ද අරය 3.6 වන ගෝලයක් අරය ඒකක 3ක් වෙනනේ ඒකක 3ක් වෙන අරය ඒකක 3ක් වෙන ගෝලයක් දැම්මා. දැම්මට පස්සේ සිලින්ඩරේ සම්පූර්ණයෙන් ජලයෙන් පිරෙනවා. ඒ කියන්නේ මේක ජලයෙන් පිරුණා. ඒ කියන්නේ පල්ලේ යදින වතුර ටික උඩට ගිහිල්ලා සම්පූර්ණයෙන් පිරුණා. එතකොට අපෙන් අහනවා එහෙම වුණා නම් සිලින්ඩරේ අරය ගියද? ඒකක වලින් ගියද කියලා තමයි අහන්නේ. සිලින්ඩරේ අරය ගියද? හරි. දැන් පුතේ ගෝලේ දාපුවාම මොකද උනේ? ගෝලේ දාපුවාම සිලින්ඩරේ ඉතුරු භාගය පිරුණා. ඒකක එකක් පිරුණා. ඒකක එකක් වුණා සිලින්ඩරේ ඉතුරු භාගෙ වුණා නේ එතකොට මේ කතාව හරියට බලන්න මෙන්න මේ ගෝලයේ පරිමාවයි ඒකක එකක් උසවන සිලින්ඩරේ පරිමාවයි සමාන වෙන්නේ නැහැ ගෝලයේ පරිමාවයි උස ඒකක එකක් වන සිලින්ඩරේ පරිමාවයි සමාන වෙන්නේ මොකද ගෝලය ගිල්ලුවාම මොකද උනේ සිලින්ඩරේ ඉතුරු භාගෙ ජලයෙන් පිරුණා පිලිගන්නවනේ එහෙනම් ගෝලයේ පරිමාවයි සිලින්ඩරේ මේ උඩ කැලේ මම කියන්නේ මේ කැලේ දැන් ඒ සිලින්ඩරේ පරිමාවයි මොකක් වෙන්න ඕන සමාන වෙන්න ඕන එහෙනම් මම ලියන්න මෙහෙම උස ඒකක එකක් වන සිලින්ඩරේ පරිමාවයි උස ඒකක එකක් වන සිලින්ඩරේ පරිමාවයි මොකක්ද අරය ඒකක 3ක් වන අරය ඒකක 3ක් වන ගෝලයේ පරිමාවයි මොකක් වෙන්න ඕනද සමාන වෙන්න ඕන දැන් ඔයා හිතන්න සිලින්ඩරයේ අරයනේ ඔයා ගන්න ඕන කැපිටල් R කියලා නේද හරි මට කියන්න සිලින්ඩරයක පරිමාව හොයන්නේ කොහොමද 5 R වර්ග h ගෝලයක පරිමාව කොහොමද හොයන්නේ 3 4 5 r ගන්න ගෝලයක පරිමාව හරි එතකොට දැන් ඔය දෙක සමාන වෙන්න ඕනේ එතකොට දැන් මොකද්ද හොයන්න ඕනේ මේ කැපිටල් r එතකොට පුතේ මේ 5 ට මේ පැත්තේ 5 කැපිලා යනවනේ මේ පැත්තේ r වර්ගයේ තියෙනවා මොකද h කියන්නේ සිලින්ඩරේ උස එකයි ඒක එකයි මෙතන තියෙනවා 3 4 මෙතන r කියන්නේ මොකද්ද පුතේ ගෝලයේ අරය. ගෝලයේ අරය ඒකක 3යි. එහෙනම් 3 වැඩි කිරීම 3 වැඩි කිරීම 3. එතකොට මේ පැත්ත දෙකෙන් වැඩි වුණාට වැඩක් නැහැ. r වර්ගය සමානයි. මේ 3ට මේ 3 කැපෙනවා. 3 වරක් 3 9යි. 9 වරක් 4 කීයද? 36යි. වර්ගය නැති කරන්න අනිත් පැත්තට වර්ගමූලයක් දානවා. ඒක උත්තරේ කීයද? 6. එහෙනම් මොකද කරන්නේ? එහෙනම් සිලින්ඩරේ අරය ඒකක 6ක් වෙන්න ඕන. සිලින්ඩරේ අරේ එකක හයක් වෙනවා. හරි. අපි යමු ඊළඟ කන්දරේට 276ට. මොකද බලන්න 276 කියන්නේ? නිව්ටන් 12 හා නිව්ටන් 5 බලයුගලයේ මගින් නිව්ටන් 13ක සම්ප්‍රයුක් නිව්ටන් 13ට අඩු නේද නිව්ටන් 13ට අඩු සම්ප්‍රයුක්තයක් ලබා ගැනීමට බල දෙක අතර තිබිය හැකි කෝණය විය හැකි බල දෙක අතර තියෙන්න පුළුවන් කෝණය විය හැකි කියලා කියන්නේ දැන් අපි දැන් සාමාන්‍ය කතාව ගත්තොත් අපි දන්නවා සාමාන්‍ය පුතේ මොකද්ද දැන් එක බලයක් නිව්ටන් 12 නේ අනිත් බලය නිව්ටන් කීයේ නම්ද 5 එක බලයක් නිව්ටන් 12 නම් අනිත් බලය 5 නම් මුන් දෙන්න ලම්බක අවස්ථාවේදී සම්ප්‍රයුක්තයේ කීයක් දෙන්නේ
न्यूटन धातु ने धातु संप्रयुक्त न्यूटन धातु संप्रयुक्त न्यूटन धातु සම්ප්‍රයුක්ත 13ක් වෙයි. මම මේ කෝණේ අඩු කරොත් එහෙම ඔයාලා නම් මෙයා ඔහොම දියෙද්දී මම මෙයාව මේ නිව්ටන් පහ කියන එක නා පොඩ්ඩක් මෙහෙට කරා ගියේ. අන්න දැන් කෝණේ මොකද උනේ 90ට වඩා අඩුයිනේ. එතකොට පුතේ අනිවාර්යෙන් සම්ප්‍රයුක්තේ මොකක් වෙන්න ඕන? කෝණ දෙක කෝණේ නිකන් කෝණේ අඩු වෙනකොට මෙතන සම්ප්‍රයුක්තේ පුතේ 13ට වඩා වැඩි වෙනවා. ඔයා ඕන හදලා බලන්න කෝණේ අඩු වෙන්න සම්ප්‍රයුක්තේ මොකක් වෙනවද? එතකොට තමයි උත්තරේ එන්නේ. එතකොට අපිට කියනවා අංශක 90ත් 180ත් අතර හරි. මේ වෙලාවේ ලම්බක වෙලාවේදී සම්ප්‍රයුක්තයේ කීයද? 13යි. ඊට පස්සේ මෙහෙට යන්න යන්න කෝණය වැඩි වෙනවා. 120, 150, 180 දක්වා වැඩි වෙනවා. එතකොට සම්ප්‍රයුක්තයේ 13ට වඩා අඩු වෙනවා. එහෙනම් මුදේ උත්තරේ අංක 3 නේද? අංශක 90ත් අංශක 180ත් අතර කියන එක තමයි උත්තරේ. කල්පනා කරලා බලන්න හදලා බලන්න ඕන නම් ඕනනම් ඔයා මෙහෙම හදලා බලන්න නේ මේ පැත්තට 12නේ මේ පැත්තට 5නේ නේද දැන් ඔයා ඕන මේ කෝණේ 60යි කියලා හදලා බලන්න 60යි කියලා හදලා බැලුවොත් එහෙනම් ඔයාට 13ට වඩා වැඩි උත්තරයක් හරි අංශක 90ක් වෙලාවෙදි සම්ප්‍රයුක්තේ 13යි 90ට වඩා කෝණේ මොනවා වෙන්න වෙන්නේ වැඩි වෙන්න තමයි සම්ප්‍රයුක්තේ 13ට වඩා අඩු වෙන්නේ ද ප්‍රශ්නයක් ඈ. දැන් අපිට මේ වගේ එකක් සෙට් කරලා තිබෙනවා ඊට කලින් නේ. හරි. ඒකයි මම කිව්වේ අපිට මේ ප්‍රශ්න කරනකොට එක එක විදිහේ ප්‍රශ්න හම්බ වෙනවනේ පුතේ. හරිද? දැන් ඔයාට මේ අලුත් ප්‍රශ්න විභාගෙදිම හම්බ වුණොත් මොකද වෙන්නේ? ඔයාට ඒවා හෙන්නට අලුත් වෙලා හිතා ගන්න බැරි වෙලා නේද විභාග ශාලාවේදී ඒකට කලන්ත දාන්න පුළුවන්. හැබැයි මේවා දැන් බැරි වුණාට කමක් නැහැ. දැන් තේරුම් ගත්තනේ මොකක්ද මේ ගාන හදන විදිය කියලා. හරි බලන්න ඊළඟට කියනවා 277 ප්‍රශ්න අංක 277 මෙහෙම කියන්නේ පෘෂ්ඨාතර ඝර්ෂණ බලයක් ක්‍රියා නොකරයි නම් වස්තුව නිශ්චලව ගමන් නරඹයි නම් එයට තත්පරයට මීටර් 20ක ප්‍රවේගයක් ලැබීමට ගතවන කාලය දැන් මෙහෙමනේ කියන්නේ මේ වගේ වස්තුවක් තියෙනවා ස්කන්ධයේ කීයද කිලෝග්‍රෑම් 5යි එතකොට නිව්ටන් 20ක බලයක් යොදනවා නිව්ටන් 20ක බලයක් F සමානයි නිව්ටන් 20යි බලයක් යොදනවා කෝණයේ කීයද කෝණයේ අංශක 60කින් යොදන්න දැන් මුලින් නිශ්චලයි අපෙන් අහන්නේ තත්පරයට මීටර 20ක ප්‍රවේගයක් ලැබෙන්න ගතවන කාලය දැන් ඉස්සෙල්ලාම මෙහෙම කරන්න ඕන දැන් මේ බලය යන්නේ මේ මේ වස්තුව යන්නේ මොන බලයෙන්ද කියනවා මේ වස්තුව යන් දැන් මම අපි විභේදනය කරගන්නවා මොකක්ද විභේදනයේ නීති සලකන කෝණයේ පැත්තට cosine f cos 60 අනිත් පැත්තට මේ ඕම කරුවා මීතලයේ පල්ල f sin 60 එතන මට කියන්නේ මේ වස්තුව තල්ලු වෙලා යන්නේ f cos 60ද f sin 60ද මේ වස්තුව පුතේ තල්ලු වෙලා යන්නේ f cos 60 එහෙනම් අපි කරමු මෙයා ගමන් කරන ත්වරණය හොයාගමු ඉස්සෙල්ලා
කොහොම කරන්නේ වෑන් f සමානයි m මේ ගමන් කරන පැත්ත f කියන්නේ බලය මූ ගමන් කරන්නේ f cos 60 එක නිසා දාගන්න f cos 60 කිය m කියන්නේ ස්කන්ධය කිලෝග්‍රෑම් 5යි a කියන්නේ පුතේ ත්වරණය ඒක තමයි හොයන්න ඕනේ f කියන්නේ බලයේ බලය කිය නිව්ටන් 20යි cos 60 කියන්නේ පුතේ භාගය සමානයි 5 kg වැඩි කිරීම a 20 2 බෙදුවොත් 10යි 10යි නිව්ටන් වැඩි කිරීම කිලෝ 5 මෙහෙට ගියෙන්න බෙදීම කිලෝ 5ක් වෙනවා සමානයි a 10යි 5ෙන් බෙදුවාම 2යි ත්වරණය නිසා ms වෙන දෙන්නේ එතකොට ආගින් අහන්නේ මෙයාට කොච්චර ප්‍රවේගයක්ද ලැබෙන්න ඕන මෙයාට ලැබෙන්න ඕන කොච්චර ප්‍රවේගයක්ද v අවසන් ප්‍රවේගය තත්පරයට මීටර 20ක් ලැබෙන්න ඕන u ආරම්භක ප්‍රවේගය කියන්නේ බිඳුව ඉතින් අපෙන් අහන්නේ මෙයා බිඳුවේ නම් ප්‍රවේගය 20 දක්වා වැඩි කරගන්න ගත වෙච්ච කාලය දැන් ඔයාලට මතක් වෙන්න ඕනේ චලිත සමීකරණයක් මොකද්ද v = u / t වගේ v කියන්නේ අවසන් ප්‍රවේගය 20යි u කියන්නේ ආරම්භක ප්‍රවේගය කියන්නේ බිඳුව ධන a කියන්නේ ත්වරණය වැඩි කිරීම t කියන්නේ පුතේ කාලය ආ ත්වරණය අපි දන්න ත්වරණය ලැබුවානේ ත්වරණය කියන්නේ දෙකයි ත්වරණය කියන්නේ දෙක දෙක වැඩි කිරීම t මේ පැත්තේ 20 පුතේ මේ බිඳුව වැඩන්නේ 2යි 3 ඒතර t තනි කරන්න මේ පැත්තේ 20 වැඩි කිරීම 2 t සමානයි කියද තත්පර 10යි t සමානයි තත්පර 10යි ඉරණිදේ උත්තරය මේකත් අපි උත්තර ටික සංශෝධනය කරා පුතේ පළවෙනි උත්තරේ තත්පර 1යි දෙවෙනි උත්තරේ තත්පර 2යි තුන්වෙනි උත්තරේ තත්පර 5යි හතරවෙනි උත්තරේ තත්පර 10යි පස්වෙනි උත්තරේ තත්පර 20යි කියලා උත්තර පහ සංශෝධනයක් කරා එහෙම කරලා නැත්නම් ඒ සංශෝධනේ කරගන්න හරි ප්‍රශ්න අංක 278ට අපි ගියා බලන්න මිලුම් උපකරණයකුයි උපකරණයේ අංගයි දීලා තියෙනවා වර්නියර් කැලිපර් එක තියෙනවලු බාහිර හනු අභ්‍යන්තර හනු දිදාලේ වර්නියර් කැලිපර් එක බාහිර හනුයි අභ්‍යන්තර හනුයි නම් හරි නමුත් දිදාලේ තියෙන්නේ මොකේද මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණය. එතකොට A කියන ප්‍රකාශය වැරදි නේද? A කියන එක වැරදි. මයික්‍රෝමීටර් ස්ක්‍රූ ප්‍රමාණයක කිනිහිරිය ගැඹුර මනින කූර සර්පණ රෝධය. කිනිහිරිය නම් හරි ගැඹුර මනින කූරයි සර්පණ රෝධයයි තියෙන්නේ වර්නියර් කැලිපර් වල. C. තෙදඬු තුලාවක තියෙනවලු තුලා තැටිය උපදඬු දාර්ශකේ. හරි නේද? තෙදඬු තුලාවේ කොහොමද තියෙනවද? එදා ගුලාවේ ගුලා තැටියක් තියෙනවා ඒක උඩනේ අපි වස්තුව තියන්නේ ඊළඟට උපදඬු උපදඬු තුනක් තියෙනවා නේද දෙදඬු ගුලාවක ඒ වගේම දාර්ශකයේ අර බිඳුවට සෙට් වෙන තැන එතකොට ඒක හරි එහෙනම් අපි ගන්න විනුම් උපකරණ හා ඒට අදාළ අංග නිවැරදිව දැක්වෙන පිළිතුර වෙන්නේ මොකද්ද C කියන එක තමයි උත්තරය කියන්නේ 3 උත්තරේ 3 හරි බලන්න ඊළඟ ප්‍රශ්නේ ප්‍රශ්නාංක 279 ප්‍රශ්නාංක 279 මොකද ප්‍රශ්නාංක 279 කියන්නේ විද්‍යුත් ඒකකයක් සඳහා රුපියල් 5ක් වැය වේ වොට් 2000ක විදුලි කේතලයක් යම් ජල ප්‍රමාණයක් නැටවීම සඳහා මිනිත්තු 6ක් ගත වේ ජලයේ නැටවීම සඳහා වැය වෙන මුදල් හා ඔයා හොයාගන්න මේ වැඩේට වැය වෙන කිලෝවොට් පැය ගන්න කොහොමද කිලෝවොට් පැය ගන්න හොයන්නේ මතකද වොට් ගාන වැඩි කරනවා මොනවා ගානේද පැය ගානෙන් එන උත්තරේ බෙදනවා කීයද 1000ෙන් බෙදෙන මුදේ වොට් ගාන කීයද වොට් ගාන ඇවිල්ලා 2000 වොට් ගාන 2000 හරිද පැය ගාන කීයද මිනිත්තු 6යි දෙකට ගත වෙලා තියෙන කොහොමද මිනිත්තු පැය කරන්නේ මිනිත්තු පැය කරන්නේ මිනිත්තු ගාන 60ෙන් බෙදලා ඒකට පැය වෙනවනේ කවදාද අදක් ඈ ඊراس මේක බෙදන්න ඕන කීයද 1000 එතන කීයද උත්තරේ? උත්තරේ මුදේ මේ බිංදු තුනට මේ බිංදු තුන කැපෙනවා 6 වරක් 1යි 6 වරක් 10යි. දෙක බෙදීම 10 කියන්නේ මුදේ බිංදු 0.2. කිලෝවොට් පැය බිංදු 0.2. එතන වැයවන මුදල හොයන්න. වැයවන මුදල. වැයවන මුදල. මුදේ කිලෝවොට් පැය කීයද? කිලෝවොට් පැය රුපියල් 5යිනේ මේ. කිලෝවොට් පැය 1ක් රුපියල් 5යි. දැන් වැය වෙලා තියෙන කිලෝවොට් පැය කීයද? බිංදු 0.2ක්. එතකොට මුදේ කිලෝවොට් පැය කිලෝවොට් පැය කැපෙනවා 0.2 පහෙන් වැඩි කරපුවාම මුදේ රුපියල් 1යි. රුපියල් 1යි. රුපියල්
මේ වැඩේ. එතකොට 280 ප්‍රශ්නය 280 ප්‍රශ්නේ මෙහෙම රූපයක් අපිට දීලා තියෙනවා බලන්න මෙයා 12යි කියලා දීලා තියෙනවා මෙයා 5යි කියලා දීලා තියෙනවා 5 සෙන්ටිමීටර් හරි මෙයා 90යි දු දැස මෙහෙම රේඛාවක් තියෙනවා මෙහෙම රේඛාවක් තියෙනවා කොහොම රේඛාවක් මෙයා පුතේ මෙතන 90යි ඒතර මෙයාත් 90ක් වෙන්න බෑ නේද අපුරු දීලා තියෙන මොකද්ද A B මෙයා කවුද C මෙතන තමයි D ඊට පස්සේ මෙතන තමයි E ඒක මෙයා කියන සෙන්ටිමීටර් 20යි කියලා දීලා තියෙනවා හරි තව මොනවද දීලා තියෙන්නේ මෙයාගේ ටික දීලා තියෙනවා 10යි මූල 5යි සෙන්ටිමීටර් කියලා දැන් එහෙනම් අපි වැඩේට බලමු කොතනින්ද අපි වැඩේ පටන් ගන්න වැඩේ පටන් ගන්නේ ABC ත්‍රිකෝණය අපි ABC ත්‍රිකෝණයට පයිතගරස් ප්‍රමේය දාමු ABC ඈ ABC ත්‍රිකෝණයට පයිතගරස් ප්‍රමේය දාමු. කාරණය වෙන්නේ කවුද මෙයන්? AC. AC වර්ගය සමාන ඉදිරිපාද එක්ක එකෙනෙක් AB වර්ගය අනිත් එකෙනා කවුද? BC වර්ගය. එතකොට අපිට හොයාගන්න ඕන කවුද? AC වර්ගය AB කීයද? 12යි 12 වර්ගය. BC කීයද? 5යි 5 වර්ගය. එතකොට AC වර්ගය සමානයි 12 වර්ගයේ 144යි 5 වර්ගයේ 25යි. AC වර්ගයේ සමාන 169යි. ඔය ඉතින් හදන්න පුළුවන් නේද? වර්ගය නැති කරන්න අනිත් පැත්තට වර්ගමූලයක් දාලා. එතකොට 169 වර්ගමූලයේ කීයද? 13යි නේ? 13. එහෙනම් පුතේ මේ පාදයේ කීයද? මේ පාදයේ කීයද? 13. මේක 13යි නේ? මේ සම්පූර්ණ පාදයේ 13. ඊට පස්සේ මොකද කරන්න? ඊට පස්සේ ඔයා කරන්න ඕන මේන් මේකට පයිතගරස් ප්‍රමේය දාන්න. මේ ත්‍රිකෝණයට මොකද්ද? ADE ත්‍රිකෝණයට අපි එකට දාමු ADE ත්‍රිකෝණයට පයිතගරස් ප්‍රමේය දාමු කොහොමද කර්ණය වෙන්නේ ත්‍රිකෝණයට ඉස්සරහින් ඉන්න කාණේ කර්ණය වෙන්නේ කවුද ADE ADE වර්ගය සමානයි ඉතුරු පාද දෙක කවුද එක්කෙනෙක් AE AE වර්ගය දන්න අනිත් එක්කෙනා කවුද DE DE වර්ගය AD කියන්නේ කවුද උදේ 10යි මූල 5යි 10යි මූල 5යි ඒකගේ වර්ගය සමානයි කොයි ත්‍රිපාද දෙක AE දැන් අපිට හොයාගන්න ඕනේ AE නේ අපි කියනවා AE වර්ගය දන්න අනිත් එක කවුද DE DE කියන්නේ මෙයා 20 වර්ගය 20 වර්ගය 10 වර්ගය කියන උදේ 100යි 5 වර්ගමූල 5 වර්ගය 5යි සමානයි AE වර්ගය දන 20 වර්ගයේ 400. 100 වර්ගයේ 100 වරක් පහ කීයද? 100 වරක් පහ 500යි. ධන 400 මෙහෙට කියන ඍණ 400ක් වෙනවා. AE වර්ගය. එතකොට කියන උත්තරේ 100 සමානයි AE වර්ගය. වර්ගය නැති කරන්න අනිත් පැත්තට වර්ගමූලයක් දාන්න. 100 වර්ගමූලයේ උදේ කීයද? 10යි. මොනවද දෙන්නේ? සෙන්ටිමීටර් වලින්. එහෙනම් වේග මේ ටික කීයද? මේ ටික පුතේ 10යි සෙන්ටිමීටර්. එතකොට මේ ඔක්කොම 13යි. එහෙනම් මේ ගැල්ල කීයද? 3යි සෙන්ටිමීටර්. එතකොට දැන් තියෙන්නේ වාට මේ ත්‍රිකෝණයට පයිතගරස් ප්‍රමේය දාන්න. ඔයාට CD හොයාගන්න පුළුවන්. මොන ත්‍රිකෝණයට දැන් දාන්න? CDE ත්‍රිකෝණයට පයිතගරස් ප්‍රමේය දාන්න. හරිද? ඕකද කාරණේ? ඍජු කෝණයට ඉස්සරහින් ඉන්න කෙනා කාරණේ CD. එයාගම අපි හොයන්න ඕන. CD වර්ගයේ සමාන ඉතුරු දෙන්න. එකෙනෙක් CE වර්ගය අනිත් එකෙනා DE වර්ගය. හරිද? CD යන වන්න ඕන අපිට. CD වර්ගය සමානයි CE. මෙයා 3යි 3 වර්ගය. 3 වර්ගය DE කියද 20යි. 20 වර්ගය. CD වර්ගය සමානයි 3 වර්ගයේ 9යි 20 වර්ගයේ කියද 400යි. එතකොට CD වර්ගය සමානයි කියද 409යි. වර්ගය නැති කරන්න අනිත් පැත්තට වර්ගමූලයක් දානවා. එතකොට CD කියන්නේ 409 වර්ගමූලය සෙන්ටිමීටර්. බලන්න එහෙනම් උත්තරය ඇද්දිද කියලා? 409යි 9 වර්ගමූලය සෙන්ටිමීටර් කියලා. ඔව් උත්තරය අංක කීයද? 2.
හරි. උදේ මේවා පිළිවෙලට හදන්න, පිළිවෙලට හදන්න දැන් මම හැම පියවරක්ම එක්කනේ හදන්නේ බලන්න උනේ. මේවා හිතෙන් ගන්න පුළුවන් සමහර දේවල්. නමුත් මම එහෙම ගන්නෙත් නැතුව මේවා පිළිවෙලකට හදන්නේ. දැන් මේ වැඩේට සහභාගී වෙන සමහර ළමයි ඉන්නවා. ඒ කට්ටියට ෂණික හදන්න පුළුවන් මේවා. සමහර ළමයි ඉන්නවා ගොඩ දෙනෙක් ඉන්නේ කවුද? මැද මට්ටමේ සහ දුර්වල මට්ටමේ උන්. මට උවමනාව තියෙන ප්‍රධානම දේ මේ වැඩ බැරි මෙවුන් සහ මේ මැද ඉන්නේ උන් ටික උඩට ගිහින්. මොකද උදේ කා ඉතින් ආය අමුතුවෙන් උඩට ගන්න දෙයක් නැහැ. ඌ ආය කාගෙන් ඉගෙන ගත්තා ඉස්කෝලෙන් විතරක් ඉගෙන ගත්තා. ඌගේ ටාගට් එකට යනවා. හැබැයි බහුතරයක් ගෙවුන් ඉන්නවා කවුද? මැද මට්ටමේ සහ පල්ලෙහා මට්ටමේ උන් කැම්පස් යයිද නොයයිද කියන එක ලොකු ප්‍රශ්නයක්. හරිද? එතකොට 281 එකට අපි යමු බලන්න. ප්‍රශ්නාංක 281. දැන් බලන්න අපි 281ක් දක්වා කතාව ගෙනල්ලා දිනවා මෙච්චර දවසක් හරි. මෙච්චර දවස. හරි. බලමු අපි. මෘදුස්තර ස්ථිර කෝණාස්තර සහ දුඩස්තර පටක වල පොදු ලක්ෂණයක් වන්නේ. මෘදුස්තර ස්ථිර කෝණාස්තර දුඩස්තර කියන පටක වල පොදු ලක්ෂණයක් වෙන්නේ මොකද්ද කියලා අහන්න. එක ජීවී සෛල වීමයි සරල ස්ථිර පටක වීමයි සෛල විත්තිය තුනී වීමයි අන්තර් සෛලී අවකාශ පැවතීමයි ආහාර සංචිත කිරීමයි. අපි නිකන් එකින් එක කතා කරමුකෝ. ජීවී සෛල පැවතීම. මෘදුස්තර පටකේ ස්ථුල කෝණාස්තර පටකේ නම් ජීවී සෛල තමයි තියෙන්නේ. හැබැයි දුඩස්තර පටකේ තියෙන අජීවී සෛල. ඒ නිසා ඒක අත්හරින්න වෙනවා. දෙවෙනි උත්තරේ බලන්න සරල ස්ථිර පටක වීමයි. ඔව්. මේ තුන් දෙනාම සරල ස්ථිර පටක. ඔයාලට මතක ඇති මම දැන් ගොඩ වෙලාවකට කලින් නේද? ගොඩ වෙලාවකට කලින් ඔයාලට මතක ඇති මුල හරියනේ. මුල හරියදී ඔයාලට මතක ඇති. දැන් ආයෙ මුලට ගොඩක් දුර යන්න බෑ. හරි. මතකයට මුලම හරියදී අපි ওই කතාව කතා කරා. මෘදුස්තර පටකේ ස්ථුල කෝණාස්තර පටකේ දුඩස්තර පටකේ ඔය කට්ටියම මොනවා කියලා? ඔය කට්ටියම සරල ස්ථිර පටක කියලා. ඊට කලින් ඇත්තේ නේ. මේක තමයි සරල ස්ථිර පටකම. සරල ස්ථිර පටක වලට උදාහරණ තමයි මෘදුස්තර පටකේ ස්ථුල කෝණාස්තර පටකේ දුඩස්තර පටක. ඊට පස්සේ තුන්වෙනි උත්තරේ බැලුවොත් සෛල විත්තිය තුනී වීමයි. සාමාන්‍ය මෘදුස්තර පටකේ නම් සෛල විත්තිය තුනී. හැබැයි ස්ථුල කෝණාස්තර පටකේ වලට මතක ඇති සෛල විත්තිය කොන් ආශ්‍රිතව මහතින් වැඩි. දුඩස්තර පටකේ සෛල විත්තිය ගොඩාක් මහතින් වැඩි. අර ලිග්නින් තැන්පත් වෙලා තියෙන නිසානේ. ඊට පස්සේ හතරවෙනි උත්තරේ අන්තර් සෛලී අවකාශ පැවතීම. සාමාන්‍යයෙන් අන්තර් සෛලී අවකාශ මෘදුස්තර පටකේ නම් බහුලව තියෙනවා. ස්ථුල කෝණාස්තර පටකේ අන්තර් සෛලී අවකාශ නොමැති තරම් කියලා කියන්නේ. එතකොට අපි ගත්ත දුඩස්තර පටකේ අන්තර් සෛලී අවකාශ නැහැ. පස්වෙනි උත්තරේ ආහාර සංචිත කිරීම. නේ? මෘදුස්තර පටකේ සාමාන්‍යයෙන් ආහාර සංචිත කරනවා. ස්ථුල කෝණාස්තර පටකේ සාමාන්‍යයෙන් සංචිත කාර්යයන් වලට වැඩිය සහභාගීත්වයක් නැහැ. දුඩස්තර පටකේ කොහොම ආහාර සංචිත කරන්නේ නැහැ. මොකද අජීවී පටකයක්. එන උත්තරේ අංක දෙක මේ ඔක්කොම මොනවද? සරල ස්ථිර පටක වෙනවා කියන එක. ප්‍රශ්න අංක 282. මීමැස්සා තුළ පවතින ප්‍රධාන ලක්ෂණ වලින් එකක් නොවන්නේ. දැන් මීමැස්සෝ ගැන අපි කතා කරොත් මතකයිනේ. දැන් ඕවායි කිය හොඳටම මතකයි. මීමැස්සෙක් ගත්තොත් එයාගේ දේහයේ හිස උරස උදරය කියලා මේ දසමාන කාණ්ඩ තුනකට බෙදලා තියෙන මේ තියෙන හිස, මේ තියෙන උරස, මේ තියෙන උදරය නේ. අසමාන කාණ්ඩ තුනකට බෙදලා තියෙන්නේ. අපි ඒකට කියනවා ටැග්මීකරණය කියලා නේ. මෙයාගේ ශරීරයේ පිටින් තියෙන මොකක්ද? කයිටින් වලින් හැදිච්ච මොකක්ද? උච්චාර්මයක් තියෙනවා නේ. එතකොට මීමැස් එකේ තියෙනවා සන්ධිපාදයේ උගල් ගියත් තුනක් තියෙනවා නේ. සන්ධිපාදයේ උගල් තුනක් තියෙනවා. ඒ වගේම මීමැස් එකට තියෙනවා පියාපත් උගල් ගියත් පියාපත් උගල් දෙකක් තියෙනවා මීමැස් එකේ. ඒ වගේම උගේ තියෙන ස්පර්ශක උගලයක් තියෙනවා නේ. ඒ වගේම අර මොඩවැලක් වගේ එකක් තියෙන ශුණ්ඩාව කියලා එකක් තියෙනවා. පරාග රැස් කරන්න පරාග මණිය කියන එක සකස් වෙලා තියෙනවා. ඒ වගේම මෙයාගේ ශරීරයේ මේ වගේ සිදුරු තියෙනවා. මොනවද ඒ සිදුරු වලට කියන්නේ? ශ්වාස රන්ධ්‍ර. ඒවා වැදගත් වෙන්නේ ශ්වසනයේ. එතකොට මෙයාගේ තියෙන්නේ මොන යුක්තයස්ද? සංයුක්තයස් තියෙන්නේ. ඒ වගේ ලක්ෂණ ගොඩක් දිනවනේ මේ මැස් එකේ. අපෙන් අහන්නේ නොවන්නේ කියන්නේ හිස උරස උදරය ලෙස ටැග්මා තුනක් පැවතීම ලක්ෂණයක්. උදරයෙන් ආරම්භ වන සන්ධිපාද උදරයෙන් ආරම්භ වන සන්ධිපාද යුගල් තුනක් තිබීම.
මේ මැසක පුතේ උදරේ නෙවෙයි සන්ධිපාද පටන් ගන්න නේද? මේ උරසින් තමයි සන්ධිපාද පටන් ගන්න. එහෙනම් ඒ ප්‍රකාශය වැරදි. ඒ ප්‍රකාශය වැරදි. තුන්වෙනි එක බලමු. කයිටිනිය බාහිර සැකිල්ලක් තිබීම. ඔව් මෙයාගේ ශරීරයේ පිටදී කයිටිනිය බාහිර සැකිල්ලක් තියෙනවා. පරාග රැස් කිරීමට පරාග මඩියක් තිබීම. ඔව් පරාග රැස් කරන්න පාද විකරණය වෙලා තියෙන්නේ. මල් පැණි උරා බීමට සුණ්ඩාවක් තිබීම. හරිද? මෙයාලගේ මල් පැණි උරා වුණ මොකද තියෙන්නේ? සුණ්ඩාවක් තියෙනවා. හරි. එහෙනම් උත්තරය අන්ත දෙක. එහෙනම් අපි යමු 283ට. 283ට යමු අපි. 283. මොකද බලන්න 283 කියන්නේ? පරිමාව ඝන සෙන්ටිමීටර් 616ක් වන ඝන ගෝලයක් සිලින්ඩරාකාර බඳුනක මුළුමනින්ම ගිල්වා ඇති අවස්ථාවක් රූපේ දැක්වේ. හරිද? සිලින්ඩරාකාර වාජනයක මොකද්ද ගිල්ලලා තියෙන්නේ? ගෝලයක් ගිල්ලුවා. හරිද? මේ ගෝලයක් ගිල්ලුවා. ගෝලේ ගිල්ලුවට පස්සේ මොකද වුණා කියන්නේ? සිලින්ඩරාකාර ජල බඳුනේ ජල මට්ටම සෙන්ටිමීටර් 40කින් ඉහළ ගොස් ඇත්තා. ඒ කියන්නේ දැන් මේකේ වතුර තිබ්බනේ මේ ගානට. මොකද වුණා කියන්නේ? සෙන්ටිමීටර් 4ක් වතුර මට්ටම ඉහළ ගියා. හරිද? එතකොට ඔයාට කියනවා මෙයාගේ පරිමාව කියන 616යි ඝන සෙන්ටිමීටර්. එතකොට ඔයාගෙන් අහන්නේ සිලින්ඩරයේ අරය කීයද? මේ සිලින්ඩරයේ අරය කීයද කියලා තමයි ඔයාගෙන් අහන්නේ. එතකොට පුතේ මම මේ හරකට ඔයා හරිද කියලා කියන්නේ. එතකොට දැන් මේ ගෝලේ ගිල්ලපුවාම වතුර මට්ටම සෙන්ටිමීටර් 4ක් උඩට ගියානේ. එතකොට පුතේ ගෝලයේ පරිමාවයි මොකේ පරිමාවද? ගෝලයේ පරිමාවයි සෙන්ටිමීටර් 4ක් උස සිලින්ඩරයේ පරිමාවයි සමාන වෙන්න ඕනේ නේද? මොකද සිලින්ඩරාකාර වතුර තට්ටුවක් මේ උඩට ගියේ. ඒ නිසා මට ලියන්න පුළුවන් සෙන්ටිමීටර් 4ක් උස මොකේද? සිලින්ඩරයේ සෙන්ටිමීටර් 4ක් උස සිලින්ඩරයේ පරිමාවයි මොකේ පරිමාවයිද? ගෝලයේ පරිමාවයි සමාන වෙන්න ඕනේ. සිලින්ඩරයක පරිමාව හොයන්නේ කොහොමද? 5r වර්ගයේ චිත්‍රය. ගෝලයේ පරිමාව දීලා තියෙන්නේ කීයද? 616යි ඝන සෙන්ටිමීටර්. 5 කියන්නේ මොකද? 722. r කියන්නේ අරේනේ. h කියන්නේ උස. කොච්චරද උස? සෙන්ටිමීටර් 4යි. එතකොට මේ පැත්තේ තියෙනවා කීයද? 616යි ඝන සෙන්ටිමීටර්. දැන් මෙහෙම කරන්න. r වර්ගයේ තනි කරන්නකො. 616යි ඝන සෙන්ටිමීටර් බෙදීම 7 මෙහෙට ගියොත් ගුණ කිරීම 7ක් වෙනවා. ගුණ කිරීම 22යි ගුණ කිරීම 4යි මෙහෙට ගියොත්. හරිද? එතකොට අපිට එනවා r වර්ගයේ සමානයි. ඔය ටික සුළු කරලා බලන්නකො. ඔය ටික සුළු කරපුවාම වැඩික සුළු කරපුවාම වාටෙන්නේ 49. හරිද? වැඩික සුළු කරපුවාම එන්නේ කැලලකින් ගහලා බලන්න 49 එන්නේ. වර්ග සෙන්ටිමීටර් වලින් එන්නේ. වර්ගයක් නැති කරන්නේ කොහොමද? අනිත් පැත්තට වර්ගමූලයක් දාලා. එතන 49 වර්ගමූලයේ බලන්න. එතන 7යි සෙන්ටිමීටර්. එහෙනම් සිලින්ඩරයේ අරය කොච්චරද? සෙන්ටිමීටර් 7යි. සිලින්ඩරයේ අරය සෙන්ටිමීටර් 7ක් වෙනවා. එහෙනම් අපි ඔන්න දැන් ඒකත් හදාගත්තානේ. අත් හදාගත්තා. දැන් බලන්න 284. හොඳට කියවන්න ටිකක් වැඩිපුර කියවන්න දීලා තියෙනවා නේද? පළල් මීටර් 150ක් වූ ගඟක් කරහා පාරුවක් පදවන මිනිසෙක් සාමාන්‍යයෙන් ගඟේ එක් යුරක සිට පිහිටි ස්ථානයක සිට ඊට ඉදිරියෙන් පිහිටි ස්ථානය දක්වා මගින් රැගෙන ගමන් කරයි. දැන් මේ තියෙනවා කියන ගඟෙන් හරි මේ ගඟේ මෙතන ඉඳන් මෙතෙන්ට පළල කීයද? මීටර් 150යි කියලා කියනවා. ඊට පස්සේ මොකද්ද වෙලා තියෙන්නේ? නමුත් එක්තරා දිනක අධික සුළඟ නිසා මිනිසාට පාරුව පැදවීමට සිදු වූයේ ගඟ යුරට අංශක 60ක් ආනතිය ගිනි. ඒ හින්දා එහා යුරට යනකොට එදා මේ මෙහෙම තමයි ගිහින් තියෙන්නේ. වෙනදාට මෙහෙම නෑන්නේ. වෙනදාට මෙහෙම යන්නේ මේක අනුමයි. හරිද? එදා ගිහින් තියෙන්නේ මෙන්න මෙහෙම. මේ කෝණේ කීයද අංශක? 60යි. එතකොට මේ කෝණේ කීයද? ආන්සර් 30යි. දැන් ඔයාලගෙන් අහනවා එදින මිනිසා සාමාන්‍ය දිනයකදී පාරුව පදනවනවාට වඩා කොපමණ දුරක් පාරුව පැදවුවේද? ආ වෙනදට වැඩිය කොච්චර දුරක් ගියාද? මෙහෙම කරානම් හරිනේ. මේ මෙයා හොයාගත්තා නම් හරිනේ පුතේ. මෙයා හොයාගන්න. මේකට x කියලා කියන්න මොකක්ද? හරි. මට කියන්න මේ කෝණයත් එක්ක බලනකොට දැන් මේක ඍජු කෝණයනේ. ඍජු කෝණය ඉස්සරහින් ඉඳන් මෙයා කොහොමද කර්ණය මේ කෝණයත් එක්ක බලන මෙයා බද්ධ වෙලා ඉන්නේ. එතකොට මොකක්ද?
බද්ධපාදීන් බයන්න කයන්න මොකද බක කොස් බක කොස් එනම් මල් ලියනවා කොස් 30 සමානයි බද්ධපාදයේ වෙදීම කර්මය කොස් 30 කීයද මූල තුන වෙදීම දෙකක් මතක් වෙන්න ඕන බද්ධපාදයේ මීටර් 150යි හරිද කර්මය කොච්චරද x කියලා මම ගත්තනේ දැන් x අපර මෙහෙට ගෙනියන්නකෝ x සමානයි 150යි මීටර් වෙදීම දෙක මෙහෙට ආපුවාම ගුණ කිරීම දෙකයි හරිද ඊට පස්සේ ಗುಣ කිරීම මූල තුන මෙහෙට ආපුවාම වේදීම මූල තුන. එතකොට අපි දෙන්නේ කීයද මෙතන මේ 2150 වද එකක් 300යි 300යි මීටර වේදීම මූල තුන. ඔබ බලන්න මම වැඩ කරනවා x සමානයි මම 300 දෙනවා 3 වැඩි කිරීම 100 කියලා. හොඳේ මීටර වේදීම මූල තුන. ඔබ මම තව වැඩ කරනවා x සමානයි 3 ලියනවා මූල තුන වැඩි කිරීම මූල තුන කියලා. පුළුවන් ද එහෙම ලියන්න පුළුවන්. CI meter වේදීම මොකද්ද මූල 3 මේ මූල 3ට මේ මූල 3 ගැටුණා මොකක්ද වෙන්නේ x සමානයි CI මූල 3 CI මූල 3 මූල 3ේ වටිනාකම කීයද 1.73 වැඩි කනේ CM වැඩි කරපුවාම 173.2 meter එතකොට වෙනකට යනවා පුතේ වෙනකට යනවා meter 150 අද ගිහින් තියනවා meter 173.2 එතන වැඩිපුර ගිය දුර වෙනකට වැඩි වැඩිපුර ගිය දුර අද ගිහින් තියෙන 173.2 මීටර එකෙන් අඩු කරන්න ඕන දුර කීයද 150ක් මීටර ඒක කීයද 23.2 මීටර වැඩිපුර අද ගිහින් තියෙන පාරුව වැඩිපුර ගිහින් තියෙන 23.2 මීටර උත්තරේ 5 නේ උත්තරේ 5 අන්තිම ප්‍රශ්නය මට්ටමේ හරිද එතකොට දැන් අපි ඊළඟට බලාපොරොත්තු වෙමින් ඉන්නවා මේ ලබන සතිය වගේ වෙනකොට භ්‍රමණ චලිතය කියන පාඩම සාකච්ඡා කරන්න. එතකොට අපි ලබන සතියේ හෝ ඊළඟ සතිය කියන්නේ ඊළඟ වීඩියෝ එක හෝ ඊළඟ වීඩියෝ එකේ කියන්නේ දැන් මේක කීයද 12නේ 13 14 හෝ 15 කියන වීඩියෝ දෙක අපි සාකච්ඡා කරන්නේ සම්පූර්ණයෙන් භ්‍රමණ චලිතය. සම්පූර්ණයෙන් භ්‍රමණ චලිතේ වීඩියෝ එකක් තමයි ගෙනියන්නේ. ඒ කියන්නේ පාඩමක් තමයි ගෙනියන්නේ. ඒ නිසා මේ වැඩේට සෙට් වෙන අනිත් ළමයි අපිත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් සාමාන්‍ය පන්තිවලදී ඒකත් දීපු දෙය භ්‍රමණ චලිතයේ පාඩම එක්ක ඉගෙන ගන්න. එහෙම නැත්නම් ඉගෙනගෙන තියෙනවා නම් ඒක නැවත මතක් කරගෙන තියාගන්න. කොහොමත් අපි 14 හෝ 15 වගේ වීඩියෝස් වලදී භ්‍රමණ චලිතයේ සාකච්ඡා කරමු. ඊට අමතරව දැන් ඔයාලට මතක ඇති අපි එක දවසක් කතා කරා මට අංක නම් මතක නැහැ. කාර්ය ශක්තිය ක්ෂමතාවයේ පාඩම ඒ ප්‍රශ්න 25ක් කතා කරන්නේ. ඒ වගේම අපි ළඟදි දවසක සාකච්ඡා කරනවා කාර්ය ශක්තිය ක්ෂමතාවයේ පාඩමේ මෙතෙක් ආපු පෞගේ විභාග ප්‍රශ්න එකෝ අපේ SFD වලින් සහ ෆිසික්ස් වලින් ආපු ප්‍රශ්න 25ක් අපි සාකච්ඡා කරනවා ඒත් මේ ළඟ ළඟම ඉදිරියේදී නෝ වැඩේට සෙට් වෙලා ඉන්න මොකද මේක මාර්ම වැදගත් දෙයක් වේවි. ඒ වගේම තමයි වැදගත්ම දේ මේකට කමෙන්ට් එකක් දාන්න. ඒ කියන්නේ මේකේ මොකද්ද ඔයා දකින්නේ කියන එක මේක හොඳද නරකද මේකට මොනවද අලුතෙන් එකතු වෙන්න ඕන පැහැදිලිද එහෙම දේවල් තියෙනවා නම් ඔයාලගේ අදහසත් එකතු කරන්න. එතකොට අපිට පුළුවන් ඊළඟ පේපර්ස් හදනකොට ඒ ඔයාලගේ අවශ්‍යතා ඉටු වෙන විදිහට පේපර් එක හදලා සාකච්ඡා කරන්න පුළුවන්. හරි හරි එතකොට අපි යමුදේ අවසාන ප්‍රශ්නෙට 285 පහත දක්වා ඇත්තේ ඍජු කෝණීය ත්‍රිකෝණ දෙකක් භාවිතයෙන් සෑදීමට සැලසුම් කර ඇති නිර්මාණය. මෙන්න මෙහෙම රූපයක් මේ වාර දීලා තියෙන්නේ. හරි මේ වගේ රූපයක් දීලා තියෙන්නේ. ඔයාලට පේනවා මෙතන කෝණ්‍ය අංශක 60ක් කියලා කියනවා. මේ ටික සෙන්ටිමීටර 6ක් කියලා කියන්නේ. මෙතන කෝණ්‍ය අංශක 90ක් වෙනවා. ඒ වගේම ඔයාලට පේනවා මෙතෙන්ට දාලා දෙන D අකුර මෙතන කෝණ්‍ය අංශක 30ක් වෙනවා. මෙතෙන්ට දාලා දෙන A අකුර මෙතෙන්ට දාලා දෙන මොකද්ද? E අකුර දාලා තියෙනවා. මෙතන අකුර C දෙකක් අන්නවා. දැන් ඔයාලෙන් අහන්නේ මොකද්ද? මේකේ AE දිග කීයද? ඒ කියන්නේ මේ මේ පොඩ කීයද කියන්නේ අහන්නේ මේ ටික. කීයද කියලා තමයි අහන්නේ. කොහොමද ඔයාලා? ඔයාලා මේක කරන්නේ නේද? මේ ත්‍රිකෝණයෙන්
ඔයාගන්න මේ සම්පූර්ණ පාදයේ දිග. හරි. මට කියන්නකෝ. මේ කෝණයත් එක බලන්න මෙයා කවුද ඉස්සරහින් ඉන්නේ? සම්මුඛ පාදේ. මේ කෝණයත් එක බලන්න මෙයා බද්ධ වෙලා ඉන්නේ බද්ධ පාදේ. එතකොට සයන්න බයන්න කවුද? සබටෑන්. මොකද ත්‍රිකෝණේ? මොකද ත්‍රිකෝණේ මෙතන අපර B. හරිද? ABC ත්‍රිකෝණේට. මෙන්න ABC ත්‍රිකෝණයට මම ලියනවා tan 60. සමානයි මොකද්ද? සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදේ. tan 60 කියද? මූල තුනයි. හරි? සම්මුඛ පාදයේ වෙන්නේ මේ සම්පූර්ණ එකානේ AC. සම්මුඛ පාදයේ AC බද්ධ පාදයේ 6. එතකොට 6යි සෙන්ටිමීටර. බෙදීම 6යි මේක කියපුවම ගුණ කිරීම 6යි. එතකොට මුතේ 6යි මූල 3යි සෙන්ටිමීටර. සෙන්ටිමීටරද මීටරද? මොනවද කමක්? සෙන්ටිමීටරද? හරි. AC. එහෙනම් මේ ටික හරි නේ? මේ ටික හරි කොච්චරයි කියලාද? 6යි මූල 3යි කියලා. දැන් අපි මේ ත්‍රිකෝණයට පයින්කෝ. මේ ත්‍රිකෝණයට පැනනාම වාට පුළුවන් මේ ටික ඔයාලා. හරිද? ආ දැන් අපි කියමු ත්‍රිකෝණය මොකද්ද? CDE. You know CDE ත්‍රිකෝණයට මේ කෝණයත් එක බලන්න මෙයා කවුද? සම්මුඛ පාදේ. මෙයා කවුද? බද්ධ පාදේ. නේද? ආපහු සබටෑන්. එහෙනම් tan 30 සමානයි සම්මුඛ පාදයේ බෙදීම බද්ධ පාදේ. මට කියන්නේ tan 30 කීයද? tan 30 එක බෙදීම මූල 3යි. එතකොට මුදේ සම්මුඛ පාදයේ වෙන්නේ මෙයානේ CE. සම්මුඛ පාදයේ වෙන්නේ CE. බද්ධ පාදයේ වෙන්නේ කවුද? මෙයා CD. CD කීයද? අපිට දීලා තියෙනවා නේද? මේක 12යි කියලා දීලා තියෙනවා සෙන්ටිමීටර. හරි. එයා 12යි සෙන්ටිමීටර. එහෙනම් මෙයා තනි කරගන්න. 12යි සෙන්ටිමීටර බෙදීම මූල තුන කියලා නේද? CE කියන එකෙන් 12 ලියන්න පුළුවන් නේද පුතේ? 4 වරක් 3 කියේ. 4 වරක් 3 බෙදීම මූල තුන. හරිද? CE. එතකොට 3 ලියන්න පුළුවන් නේද පුතේ? මූල තුන වැඩි කිරීම මූල තුන කියලා මම ඉස්සෙල්ලත් දී. බෙදීම කියන මූල තුන. කවුද CE? එතකොට මූල තුනකට මූල තුන කැපෙනවනේ. 4යි මූල 3යි සෙන්ටිමීටර. එහෙනම් මේ දෙමේ කැල කීයද? 4යි මූල 3. එහෙනම් මේ ටික කීයද? මේ ටික කීයද? මේ ටික ඔක්කොම 6යි මූල 3යි. මේ ටික 4යි මූල 3. එහෙනම් මේ ටික 2යි මූල 3ක් වෙන්න ඕනේ. එහෙනම් AE සමානයි මේ ඔක්කොම උස 6යි මූල 3යි. ඒකෙන් අඩු කරන්න ඕන මේ ටික කීයද? දැන් ආ 4යි මූල 3යි. 4යි මූල 3යි. ඒතර උත්තරේ කීයද? AE සමානයි 2යි මූල 3යි සෙන්ටිමීටර. බලන්න මේ උත්තරයක් ඇති 2යි මූල 3යි සෙන්ටිමීටර කියලා. ඒතර උත්තරේ කීයද? උත්තරේ අංක 5. මේ සුළු කිරීම පුතේ විභාගික දිනන මේ පහු වරණවල හරිද? මේ වගේ සුළු කිරීම තියෙනවා. ඒතර ඒවා කරන්න පුළුවන් වෙන්න ඕන. මොකද නැත්තම් සමහර ළමයි කියන එකක් තමයි මේ උත්තරයක් නැහැ කියලා කියන්නේ. එයා සාමාන්‍ය විදිහට සුළු කරගෙන ගිහලා උත්තරයක් නැහැ කියලා කියනවා. එහෙම නෙවෙයි. මේව සුළු කිරීමකුත් තියෙනවා. ඒ කියන්නේ විභාගයේ පේපර කියන විදිහට තමයි අපි සුළු කරන්නේ MCQ. අපිට ඕන විදිහට සුළු කරපුවාම සමහර ලාවට